नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। सियाखोपनभन्ते इदे कच्चस्स आयस्मतो एवमस्से। लाभसक्कारसिलोकं नून अयं आयस्मा निकामयमानो पविवेकाधिमुत्तोति। नकोपनेतं भन्ते एवं दत्तबन्ति। ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපි මේ දිනවල ධර්ම දේශනාව සඳහා මාතෘකාව සපයාගත්තේ අංගුත්තර නිකායේ චක්ක නිපාතේ එන සෝන සූත්‍රයෙන්. සෝන සූත්‍රය තුල එක්තරා අන්දමකින් බුදුරජාණන් වහන්සේ සිවුරු හැර යන්න උත්සාහවත් වෙච්ච ස්වාමීන් වහන්සේ නමක්ට එකාතකින් මේ ඉන්ද්‍රිය ධර්මයන් සමනය කිරීම, සම කිරීම, එමත් නැත්නම් ඒ ඉන්ද්‍රිය ධර්මයන් කෙරෙහි යම්කිසි අවබෝධයක් ඇතිව භාවනාවේ නිරත වීම සම්බන්ධයෙන් අවවාද කරනවා. ඊට පස්සේ උන්වහන්සේ ඒ අවවාදයේ පිළිහිදලා අරහත්වයට පත් වෙලා බුදුරජාණන් වහන්සේ සමග ඒ තමන් වහන්සේ අත්විඳින අරහත්වයේ තියෙන සුවිශේෂී ගුණාංග කිහිපයක් බෙදා ගන්නවා. ඉතින් ඒක තමයි එකතකින් අපි සාකච්ඡා කරගෙන ගියේ. ඉතින් මේ සෝන ස්වාමීන් වහන්සේ ගිහි කාලෙදී හොඳ මේ වීණා වාදකෙක්, ඒ වගේමයි හොඳට සුඛෝපභෝගීව හැදිච්ච වැඩිච්ච ධනවත් පවුලකින් පැවිදි වෙච්ච තැනැත්තෙක්. ඒ නිසා උන්වහන්සේ එකාතකින් දුතාංග ධාරියෝ වෙන්නත් පුළුවන්. තමන් වහන්සේගේ අභිමතාර්ථය ඉෂ්ට කරගන්න, ඒ නෛෂ්ක්‍රම්‍ය මුදුන්පත් කරගන්න සෑහෙන වෑයමක් දරනවා. පුදුම වීරයක් දරමින් කටයුතු කරනවා. ඒ නිසා උන්වහන්සේගේ සක්මන් මළුව ලෙයින් තෙත් වෙලා තිබුණා කියලා කියනවා. මොකද ඒ තරම් මුරුදු පා ඇතුව තමයි උන්වහන්සේ සක්මන් කරලා තියෙන්නේ. එපමණ කාලයක් තිස්සේ දිගින් දෙකටම සක්මනේ යෙදිලා තිනවා. ඉතින් අර වගේ තත්වයකට පවා සක්මනපත් උනා කියලා කියනවා. කෙසේ නමුත් උන්වහන්සේ කොයිතරම් අධික වීරයකින් කටයුතු කළත් මේ නිවනක් සාක්ෂාත් කරගන්න, අරහත්වයටපත් වෙන්න අසමත් වෙලා තිනවා. ඒ නිසා උන්වහන්සේගේ හිතේ විතර්කයක් පහළ වෙනවා, මේ වැඩේ හරියන්නේ නැහැ, මම මීට වඩා හොඳයි උපැවිදි වෙන එක, සිවුරු හැර යන එක. මොකද මේ ශාසනයේ වීරයවන්තව කටයුතු කරන යම් භික්ෂූන් වහන්සේලා ඉන්නවාද? ඒ අය අතරින් මමත් එක්කෙනෙක්. නමුත් ඉතින් මට බැරි වුණා තාම මේ වැඩේ කරගන්න. ඒ නිසා මම සිවුරු හැරලා ගිහිල්ලා එතන කම්සැප විඳිමින් පිනුත් කරමින් කටයුතු කරන එක සුදුසුයි කියලා උන්වහන්සේට විතර්කයක් පහළ වෙනවා. ඉතින් ඒක නුවණින් දැකපු භාග්‍යතුන් වහන්සේ මේ සෝන සාමින් වහන්සේ සමීපයට වැඩම කළා. උන්වහන්සේට අවවාද කරනවා. අවවාද කිරීම සඳහා පාවිච්චි කරන්නේ ඒ වීණාවක උපමාව. වීණාවේ තත් ඕන්ට වඩා තද වුණොත් ඒත් ඒකින් නියම ස්වරය විහිදෙන්නේ නැහැ. ඒ වගේමයි ඒ තත් බුරුල් වුණොත් එතෙන්දිත් නියම ස්වරය නිකුත් වෙන්නේ නැහැ. එහෙමනම් බුදුරජාණන් වහන්සේ අහනවා සෝන සායන වහන්සේගෙන්, මේ වීණාවේ නිවැරදි ස්වරය නිකුත් වෙන්න නම් මේ තත් නැත්නම් ඒ කම්බි ක්‍රමානුකූලව ඇදෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ පමණටම අවශ්‍ය පමණටම ඇදෙන්න ඕනේ. වැඩියෙන් ඇදලා හරියන්නේත් නැහැ, අඩුවෙන් ඇදලා හරියන්නේත් නැහැ. ඉතින් එතකොට මෙන්න මේ උපමාව පාවිච්චි කළා. බුදුරජාණන් වහන්සේ අවවාද කරනවා සෝන ස්වාමීන් වහන්සේට, ඒවමේව කෝ සෝන අච්චාරද්ධං විරියං උද්දච්ඡාය සංවත්තති. සෝන මේ ඕන්ට වඩා දක්වන වීරය උද්දච්චය පිණිස හේතු වෙනවා, හිතේ විසිරීම පිණිස හේතු වෙනවා. අතිලීනං විරියං කෝසජ්ජාය සංවත්තති. ඕන්ට වඩා අඩුවෙන් නම් මේ වීරය පවත්වන්නේ, ඒක මේ කම්මැලිකම පිණිස හේතු වෙනවා. ඉතින් එතකොට මෙන්න මේ කාරණාව අපි දැනගත යුතුයි. ඒක අපි සෑහෙන දුරට සාකච්ඡා කරා මේ ධර්ම දේශනාවේදී, කලින් ධර්ම දේශනාවේදී. මොකද අපි දන්නේ නැත්තම් මේ කොයි අන්දමින්ද වීරිය සමතාවක් කරන්නේ. අපේ භාවනාව පටන් ගන්නකොට අධික වීරයකින් සමාවට පටන් ගන්න වේවි. මොකද අපේ හිත තාමත් නීවරණ බහුල නිසා, ඒ වගේම තාම කීකරු කරගෙන නැති නිසා යම් පමණකට වීරයක් දරන්න වෙනවා. ඒ විදිහට හැබැයි වීරයක් දරමින් මේ කටයුත්ත දිගට කරගෙන යනකොට අපි තුමු භාවනාව අතරමඟදී තමට තේරෙනවා දැන් නම් හිත කීකරු වෙලා තියෙන්නේ, සෑහෙන දුරට සමනය වෙලා තියෙන්නේ, තැම්පත් වෙලා තියෙන්නේ, සමාධිමත් වෙන්න උත්සාහ කරමින් තියෙන්නේ කියලා තමන්ට තේරෙනවා. ඔන්න ඔය අවස්ථාවේදී අපි මේ අධික වීරය අඩු කළා සම වීරයක් පවත්වන්න. අවශ්‍ය පමණට, වුමනා පමණට පමණක් වීරය පවත්වන්න අපි දැනගන්න ඕනේ. එහෙම නැත්නම් කවදාවත් ඒ ඊට වඩා එහාට සමාධිය දිනු වෙන්නේ නැහැ.
සමාධිය නිවැරදිව වැඩෙන්න නම් ඒ වීරිය සමතාවක් පවත්වන්න අවශ්‍යයි. එතකොට තමයි අන්න සමාධි ඉන්ද්‍රිය වැඩෙන්න පටන් ගන්නෙ. එතකොට මෙන්න මේ කාරණාව බුදුරජාන් වහන්සේ මතු කරලා දෙනවා. තස්මා තිහ ත්වං සෝන වීරිය සමතං අදිට්ඨහ. ඒ නිසා සෝන මෙන්න මේ වීරිය සමතාවය ගැන විශේෂයෙන් කලකිරීමක් වෙන්න. ඉන්ද්‍රියානංච සමතං පටිවිජ්ජ. මේ ඉන්ද්‍රිය ධර්මයන් කෙරෙහි අවධානයෙන් ඉඳලා ඒවායේ සමතාවය ගැන තේරුම් ගන්න. එතකොට ඉන්ද්‍රිය ධර්ම පහක් භාගතුන් වහන්සේ දේශනා කරනවා. සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියලා. එතකොට ශ්‍රද්ධාවත් ප්‍රඥාවත් සමබරව අරගෙන යන්න අවශ්‍යයි. වීරියත් සමාධියත් සමබරව අරගෙන යන්න අවශ්‍යයි. ඒ වගේමයි සතියෙන් තමයි මේ දෙපැත්ත සමබර කිරීම සඳහා අපිට යම්කිසි අවබෝධයක් විටින් විට ලබලා දෙන්නේ. කොහොමද දැන් මේ හිතේ තත්ත්වය? කොහොමද දැන් මේ හිතේ තත්ත්වය කියලා එයා තමයි ඒ නිරීක්ෂණ කටයුත්තේ යෙදෙන්නේ. එතකොට ඒ නිරීක්ෂණ කටයුත්තේ සතිය යෙදෙමින් අපිට කියලා දෙනවා මෙන්න මේ වෙලාවේදී දැන් වීරිය තව වැඩි කරන්න, මේ වෙලාවේදී වීරිය අඩු කරන්න, මේ වෙලාවේදී සද්ධාව වැඩි කරන්න, මේ වෙලාවේදී ශ්‍රද්ධාව අඩු කරන්න, මේ වෙලාවේදී සමාධිය වැඩි කරන්න නැත්නම් අඩු කරන්න, ඒ වගේමයි මේ වෙලාවේදී ප්‍රඥාව වැඩි කරගන්න නැත්නම් පොඩ්ඩක් අඩු කරගන්න, සම කරගන්න කියලා මේ විදිහට අපිට එක්තරා ආන්දමක මේ වර්තමාන හිතේ තත්ත්වය හිලි කරන්නේ සතිමත් බවෙන්. ඒතර සතිය තමයි අපි මූලික කරගෙන ඉස්සර කරගෙන යන්න අවශ්‍ය. ඒතර ඒ සතියෙන් තමයි අපේ හිතේ වර්තමාන තත්ත්වය අපිට කියලා දෙන්නේ. ඒතර මේ කාරණාව හොඳින් තේරුම් ගත්ත සෝන සාමින් වහන්සේ මේ බුදුරජාණන් වහන්සේගේ අවවාදයේ පිහිටලා ඊට පස්සේ තමන් වහන්සේගේ භාවනා කටයුතු කරගෙන යනවා. එහි සාර්ථකත්වය නොබෝදිනකින්ම අත්පත් වෙනවා. උන්වහන්සේ උතුම් වූ අරහත්ත්වයටපත් වෙනවා. අරහත්ත්වයට පත් වෙලා උන්වහන්සේ කල්පනා කරනවා යන්නුනාහං යේන භගවා තේන උපසංකමෙය්‍ය උපසංකමිත්වා භගවතෝ සන්තිකේ අඤ්ඤං ව්‍යාකරේයන්ති. මම දැන් මේ මට පිහිට වෙච්ච ඒ භාග්‍යතුන් වහන්සේ සමීපයට ගිහිල්ලා මම මේ සාක්ෂාත් කරගත් අරහත්ත්වය ප්‍රකාශ කරන එක සුදුසුයි කියලා උන්වහන්සේට හිතක් පහළ වෙනවා. දැන් ඉතින් එකපාරටම ගිහිල්ලා මං රහත් වුණා කියලා කියන්නේ නැහැ බුදුරජාණන් වහන්සේට. ඒ වෙනුවට උන්වහන්සේ මේ රහත් හිතක ස්වභාවය තමයි දේශනා කරන්නේ. ඉතින් ඒක හරි වැදගත්. මොකද අපි මීට කලින් කතා කරපු ඒ සූත්‍ර දේශනාව, චබ්බිසෝදන සූත්‍ර දේශනාවෙදිත් බුදුරජාණන් වහන්සේ මේ රහතන් වහන්සේ කෙනෙක්ව හඳුනගන්න ඒ ස්වාමීන් වහන්සේ අනුගමනය කරපු ප්‍රතිපදාව ගැන තමයි විපස්සන්න කියන්නේ. දැන් එතකොට මේ රහතන් වහන්සේත් සෝන ස්වාමීන් වහන්සේත් අරහත්ත්වයට පත් වෙලා මේ තමන් වහන්සේත් අනුගමනය කරපු සමස්තයක් වශයෙන් සියලු රහතන් වහන්සේලාගේම හිතේ ස්වභාවය ගැන තමයි එක්තරා අන්දමක විවරණයක් සපයන්නේ. එතකොට මේ විවරණය සඳහා උන්වහන්සේ පාවිච්චි කරනවා අධිමුත්ත හයක්. එහෙමත් නැත්නම් හිතේ හොඳට පවත්වන යොමුවීම් හයක්. නෙක්ඛම්මාදිමුත්තෝ හෝති, පවිවේකාදිමුත්තෝ හෝති, අබ්භ්‍යාපජ්ජාදිමුත්තෝ හෝති, තණ්හක්ඛයාදිමුත්තෝ හෝති, උපාදානක්ඛයාදිමුත්තෝ හෝති, අසම්මෝහාදිමුත්තෝ හෝති කියලා මෙන්න මේ විදිහට මේ හිත ඒ පැත්තර නැඹුරු වෙලා, ඒ පැත්තර යොමු වෙලා මේ රහතන් වහන්සේලාගේ තියෙන්නේ මොන පැත්තරද කියලා එතකොට පැති හයක් ගැන මේ සෝන සාමණේර වහන්සේ කියලා දෙනවා. පළවෙනි එක තමයි සියාකෝපන බන්තේ ඉදේකච්චස් ආයස්මතෝ යෝමස්සං කේවලං සද්ධාමත්තකං නූන අයං ආයස්මා නිස්සාය නෙක්ඛම්මාදිමුත්තෝති. දැන් මේ ඇතම් කෙනෙක්ගේ හිතේ පහළ වෙන්න පුළුවන් විතර්කයක් ගැන තමයි උන්වහන්සේ කියන්නේ. ඒ කියන්නේ යම්කිසි කෙනෙක් ශ්‍රද්ධාවෙන් පැවිදි වෙලා යම්කිසි කෙනෙක් ගැන ගුරුවරයෙක් ගැන ශ්‍රද්ධාවෙන් පැවිදුනහම ඉතින් එතකොට ඒ ගුරුවරයා කෙරෙහි තියෙන ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් කටයුතු කරනවා. එතකොට යා ඒ ගිහි ජීවිතයක් ගැන හිතන්නේ නැහැ. පුළුවන් තරම් නෛෂ්ක්‍රම්‍යයෙන් ඇලිලා වාසය කරනවා. ඉතින් ඒක හොඳයි. මොකද අපිට ගුරුවරයෙක් කෙරෙහි, සත්පුරුෂයෙක් කෙරෙහි, කල්යාණ මිත්‍රයෙක් කෙරෙහි ශ්‍රද්ධාව ඇති වුණාම ඉතින් ඒ සත්පුරුෂයා කියන විදිහට කටයුතු කරන්න අපි උත්සාහත් වෙනවා. ඉතින් එතකොට ඒ ගුරුවරයා මත යැපෙන තත්ත්වයක් ඉතින් ඒ මුල් කාලෙදි තියෙනවා. ඉතින් අපි ඒ බඳු කීකරු වීමක්, නිහතමානී වීමක් අවශ්‍යයි. මොකද අපි ගාව තාම ඒ ಗುಣ දිනු වෙලා නැහැ. අපි තින් තව කෙනෙක් දිහා බලාගෙන තමයි හැදෙන්නේ. එතකොට මේ විදිහට කටයුතු කරගෙන යනකොට කෙනෙක්ට, බාහිර කෙනෙක්ට කියන්න පුළුවන් මේ ස්වාමීන් වහන්සේ නැත්තම් මේ මෙහෙණින් වහන්සේ මේ විදිහට ශ්‍රද්ධාවන්තව මේ නැත්තම් මේ නෛෂ්ක්‍රම්‍යයට ඇලිලා, මහාන කමේ ඇලිලා අපි තුමු තවත් එහාට ඕනනම් ගිහිල්ලා
දුතාංගද හරීව මේ වගේ කටයුතු කරන්නේ අර ගුරුවරයා කෙරෙහි තියෙන ශ්‍රද්ධාවෙන් ගුරුවරයා කෙරෙහි තියෙන ගෞරවයෙන් නැත්නම් බුද්ධ රත්නේ ධර්ම රත්නේ ගෞරව රත්නේ සංඝ රත්නේ කෙරෙහි තියෙන ශ්‍රද්ධාවෙන් තමයි මේ කටයුතු කරන්නේ කියලා ඉතින් කතා කරන්න පුළුවන්. ඉතින් ඒකේ ඇත්තක් තියෙනවා සාමාන්‍ය කෙනෙක් ගැන බැලුවාම. ඉතින් එතකොට මේ සෝණ සාමින් වහන්සේ කියනවා යම්කිසි චීනාශ්‍රවයන් වහන්සේ කෙනෙක් උන්වහන්සේ මේ අරහත්ත්වයට පත් වෙලා ඒ මුසිතවා කතකරණීයෝ මේ බ්‍රහ්මචර්ය වාසය නිම කරපු කලයුතු කිස අවසන් කරපු එබන්දු රහතන් වහන්සේ කෙනෙකුත් මෙබන්දු නෛෂ්ක්‍රම්‍යයක් වෙත නැඹුරු වෙලා කටයුතු කරන්නේ මේ ශ්‍රද්ධා මාත්‍රයෙන්මද ශ්‍රද්ධාව නිසාමද කියලා යම්සි කෙනෙක් කිව්වොත් ශ්‍රද්ධාව නිසාමයි කියලා යම්සි කෙනෙක් කිව්වොත් ඒක එහෙම නෙමෙයි අපි තේරුම් ගත යුත්තේ කියලා බුදුරජාණන් වහන්සේට මේ සෝණ සාමණේර වහන්සේ ධර්ම දේශනාවක් කරනවා. ඒතර රහතන් වහන්සේ කෙනෙකුත් නෛෂ්ක්‍රම්‍යයට ඇලිලා ඒ කාම භෝගී ජීවිතයෙන් අයින් වෙලා නෙක්ඛම්මයක් පැත්තර නැඹුරු වෙලා ජීවිතේ තාමත් ගත කරනවා. හැබැයි ඒ ගත කරන්නේ අර ගුරුවරයා කෙරෙහි ශ්‍රද්ධාවෙන් ත්‍රිවිධ රත්නයේ කෙරෙහි ශ්‍රද්ධාවෙන්ම නෙමෙයි. ඊට එහා ගැඹුරක් තියෙන නිසායි ඒ ස්වාමීන් වහන්සේ රහතන් වහන්සේ බඳු ජීවිතයක් ගත කරන්නේ. එතකොට මොකද්ද මේ හේතුව? උන්වහන්සේ කියනවා කය රාගස්ස වීත රාගත්තා නෙක්ඛම්මාදි මුත්තෝ හෝති. කය දෝසස්ස වීත දෝසත්තා නෙක්ඛම්මාදි මුත්තෝ හෝති. කය මෝහස්ස වීත මෝහස්සා වීත මෝහත්තා නෙක්ඛම්මාදි මුත්තෝ හෝති. તો දැන් මේ රහතන් වහන්සේ සම්පූර්ණයෙන්ම රාගයෙන් ක්ෂය වෙලා ඉන්නේ. තමන් වහන්සේගේ හිතේ තිබිච්ච ඒ රාගය සම්පූර්ණයෙන්ම ක්ෂය කර හැරියා. හිතේ තිබිච්ච ද්වේෂය ක්ෂය කර හැරියා. මෝහය ක්ෂය කළ හැරියා. ඉතින් එතකොට මේ රාග ద్వේෂ මෝහ ක්ෂය කිරීම නිසාමයි දැන් නිතැතින්ම උන්වහන්සේගේ හිත නෙක්ඛම්මේ කෙරෙහි බැඳිලා තියෙන්නේ. ඒ පැත්තට ඇල්ලලා තියෙන්නේ. ඉතින් අපිට තේරෙනවා මේ අපි සාමාන්‍යයෙන් එහෙමනම් නෙක්ඛම්මේකට යන්නේ සමාහයට අර තියෙන ගෞරවය නිසා ශ්‍රද්ධාව නිසා වෙන්න පුළුවන්. නමුත් රහතන් වහන්සේ කෙනෙක් තමන් වහන්සේගේ හිතේ රාගය සම්පූර්ණයෙන්ම ක්ෂය වීම නිසාම නෙක්ඛම්මේට පැත්තට බර වෙලා ඉන්නවා. රාගය සම්පූර්ණයෙන්ම ක්ෂය වීම හරහා නැත්නම් ද්වේෂය සම්පූර්ණයෙන්ම ක්ෂය වීම හරහා නෙක්ඛම්මේට බැඳිලා තියෙනවා. ඊළඟට මෝහය සම්පූර්ණයෙන්ම ක්ෂය වීම නිසා නෙක්ඛම්මේට පැත්තට නැඹුරු වෙලා තියෙනවා. එහෙමනම් සමහර විට දැන් අපිත් ගුරුවරයෙක් කෙරෙහි ආසාවෙන් ගුරුවරයා කෙරෙහි ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් සමහර විට මහානකම කරගෙන යනකොට එතකොට එහෙනම් අපිත් බලන්න ඕනේ මේ තාමත් මම මේ ගුරුවරයා කෙරෙහි තියෙන ශ්‍රද්ධාවෙන්මද මේ මහානකම කරන්නේ නැත්තම් ත්‍රිවිධ රත්නයේ කෙරෙහි තියෙන ශ්‍රද්ධාව නිසාමද මේ මහානකම කරන්නේ නැත්තම් දැන් මගේ හිතේ ඊට වඩා ටිකක් පරිණත මට්ටමකින් රාගය හිතෙන් දුරු වුණ නිසා ද්වේෂයෙන් හිතින් යම් පමණකට දුරු වෙච්ච නිසා මෝහයේ හිතින් යම් පමණකට දුරු වෙච්ච නිසා දැන් නිතැතින්ම ස්වභාවයෙන්ම මගේ හිත නෙක්ඛම්මේ පැත්තට නැඹුරු වෙලාද තියෙන්නේ කියලා පොඩ්ඩක් විමසලා බලන එක වටිනවා. මොකද ඇතැම් විට අපි ගරු කරන අපි ඉස්සරහින් තියාගත්ත ආදර්ශයට ගන්න ඇතැම් චරිත සමහර විට යම් යම් දුර්වලතා පෙන්නුම් කරනවා. මොකද සමහර විට අපි ඒ ප්‍රාර්ථනා කරපු චරිතය අපි බලාපොරොත්තු වෙච්ච චරිතය ආදර්ශ චරිතය සමහර විට ඒ අයගේ තියෙන දුර්වලතා අපි කාලයක් ඇසුරු කරනකොට අපිට දකින්න ලැබෙනවා. එතකොට අපි තනිකරම අපි ඒ තැනැත්තා මත යැපිලා නම් කටයුතු කරන්නේ. එතකොට අපේ හිතේ ලොකු බිඳවැටීමක් සිද්ධ වෙන්න පුළුවන්. මොකද මේ ගුරුවරයා ගැන මගේ පුදුම අචල ශ්‍රද්ධාවක් තියුණා, භක්තියක් තියුණා, ගෞරවයක් තියුණා. නමුත් දැන් මේ කරන වැඩේ ඒ ගෞරවයට හානි කරනවා. තමන් ඒ ශ්‍රද්ධාව පිහිටපු තැනත්තාගේ හිතේ යම්කිසි චකිතයක් මෙයා මෙහෙම කෙනෙක්ද ඇයි මෙහෙම කළේ කියලා සමහර විට ප්‍රශ්න නැගීමක් ඇති වෙන්න පුළුවන්. මේ වර්තමානයේ ඒ ගුරුවරයාගේ හිත තියෙන යම්කිසි අපිතුමු අතපසුවීමක් නිසා එතුමාගේ තියෙන යම්කිසි එතුමාගේ නැත්නම් ඒ ස්වාමීන් වහන්සේගේ තියෙන යම්කිසි දුර්වලකමක් නිසා අපේ හිතේ යම්කිසි චකිතයක් සැකයක් හිත බිඳ වැටීමක් සිද්ධ වෙන්න පුළුවන්. නමුත් අපි ඊට එහා ගිහිල්ලා අපේ හිතේ ගුණයක් දිනු කළා ප්‍රතිපදාවක් අනුගමනය කළා අපේ හිතේ රාගය යම් පමණකට දුරු කරගෙන ද්වේෂය දුරු කරගෙන මෝහය දුරු කරගෙන තිබුණා නම්
එතකොට එහෙමනම් අපිට පුළුවන් අපේ ප්‍රතිපදාව දිහා බලලා සතුටු වෙන්න. ඒ වගේමයි ඒ නයිස් ක්‍රමයේ තුල තවදුරටත් ගත කරන්න පුළුවන් අර ගුරුවරයා කොපමණ අන්දමේ දුර්වලකමක් පෙන්නුවත්. ඒ කියන්නේ තමන් මත දැන් යැපෙන තත්වයකට දැන් මේ තැනත්තා පත් වෙලා තියෙනවා. එහෙනම් ඔන්න ඔය වගේ පැත්තක් අපි පොඩ්ඩක් හිතන්න වටිනවා. මොකද ඇතැම් වෙලාවට අපි ගිහි ජීවිතයක් ගත කරා වුණත්, පැවිදි ජීවිතයක් ගත කළා වුණත් අපි ඉස්සරහින් තියාගන්න ආදර්ශ චරිත තියෙනවා. ඒ ආදර්ශ චරිත වලින් යම් යම් අවස්ථාවන්වලදී අපි අනුමත නොකරන දේවල් සිද්ධ වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් එතකොට අපේ හිත වට ගන්න නැතිව කටයුතු කරන නම් අපි තුළම මේ අපේ ප්‍රතිපදාව හරහා, අපේ භාවනාව හරහා දියුණු වෙච්ච යමක් අවශ්‍ය වෙනවා. එතකොට තමයි මේ ප්‍රතිපදාව අපිට පිහිට වෙන්නේ. අපි තුලින්ම නැගෙන අවබෝධය තුලින් තමයි අපිව රැකෙන්නේ. ඊට පස්සේ මේ සෝන සාමින්නහස තවත් පැත්තක් පෙන්눔 කරනවා. සියාකෝපන බන්තේ ඉදේ කච්චස්ස ආයස්මතෝ ඒවමස්ස. ලාභ සක්කාර සිලෝකං නූන අයං ආයස්මා නිකාමේමානෝ පවිවේකාදි මුත්තෝති. දැන් ඇතම් කෙනෙක් විවේකයට නැඹුරු වෙනවා. ආරණ්‍යයකට යනවා, වනගත වෙනවා. මොකද ඒක සමාජයේ හුඟක් අගය කරනවා. සමහර ලාවට මේ ගිහි පින්වතුන් ඉතින් පන්සලේ ඉන්න ස්වාමින්වහන්සේට වඩා ආරණ්‍යයක ඉන්න ස්වාමින්වහන්සේට ගරු කරනවා. මොකද මේ ආරණ්‍ය ජීවත් වෙනවායි කියලා. ඒ නිසා ඒ ලූක ප්‍රතිපදාවකට, රූක්ෂ ප්‍රතිපදාවකට මේ අපේ හිත ගරු කරන ගතියක් සාමාන්‍යයෙන් තියෙනවා. ඉතින් එතකොට සුඛෝපභෝගීව ගත කරන ජීවිතයකට වඩා ඒ යම් පමණක රූක්ෂ ප්‍රතිපදාවක් යම්ස කෙනෙක් අනුගමනය කරනවා නම් එයා මේ එයාට අපේ හිත කැමති. මේක මනුස්ස හිතේ ස්වභාවයක්. ඉතින් අපි වැඩියෙන් ලකුණු දෙනවා අර ටිකක් සුඛෝපභෝගීව සුඛ විහරණයෙන් කටයුතු කරන කෙනෙකුට වඩා. දැන් එතකොට මේ කාරණාව දැනගෙන යම්ස කෙනෙක් ආරණ්‍යගත වෙන්න පුළුවන්, වෘක්ෂමූලගත වෙන්න පුළුවන්, පිණ්ඩපාතික වෙන්න පුළුවන්. මොකද මේ ඒ හරහා අනිත් අය තමන්ට ගරු කරනවා, තමන්ට ගෞරව කරනවා, ප්‍රශංසා කරනවා. සමහර විට තමන්ව ඉහලින් තියාගන්නවා, තමන් රහතන් වහන්සේ කෙනෙක් විදිහට සලකනවා. ඉතින් මේ වගේ විවිධ හේතුන් නිසා කෙනෙක් අර වගේ රූක්ෂ ප්‍රතිපදාවක්, විවේකයට නැඹුරු වීමක් තියෙන්න පුළුවන්. හැබැයි මේ ඇත්ත වශයෙන්ම තමන් තුල ගුණයක් දිනුනලා නෙමෙයි, අර ලාභ සත්කාර ඉලක්ක කරගෙන ගිහි පින්වතුන්ගෙන් ලැබෙන ඒ ලාභයක්, සත්කාරයක්, ගෞරවයක්, බුහුමානයක් එල්ල කරගෙන තමයි දැන් මෙයා කටයුතු කරන්නේ. ඉතින් එහෙම තත්ත්වයක් ඇතම් විට සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් හැබැයි දැන් සෝන සායන්නහන්සේ කියනවා යම්කිසි රහතන් වහන්සේ කෙනෙක් ගැන මෙහෙම කියන්න බෑ. උන්වහන්සේ තවමත් විවේකයට නැඹුරු වෙලා කටයුතු කරන්නේ මේ ලාභ සත්කාර සිලෝක බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. මේ බඳු පටු චේතනාවකින් නෙමෙයි මේ ස්වාමීන් වහන්සේ නම් මේ විවේකයට ඇලිලා කටයුතු කරන්නේ. අනිත් පැත්ත එක ඇලි ගලි වාසයකට යන්නේ නැතුව, සතුටු සාමීචියේ වැඩියේ දෙන්නේ නැතුව, කරට අත දාගන්න යන්නේ නැතුව පොඩ්ඩක් අයින් වෙලා ඉන්නේ. ඒ තුලින් මේ ලාභ සත්කාරයක් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. උන්වහන්සේ එහෙම කටයුතු කරන්නේ ඇයි? කය රාගස්ස වීසරා ගත්තා පවිවේකාදි මුත්තෝ හෝති. උන්වහන්සේගේ හිතේ සම්පූර්ණයෙන්ම රාගය ෂය වෙලා තියෙන්නේ. ඒ නිසා නිතැතින්ම විවේකයට නැඹුරු වෙච්ච ගතියක් ඒ හිතේ තියෙනවා. කය දෝසස්ස වීත දෝසත්තා පවිවේකාදි මුත්තෝ හෝති. ඒ ස්වාමීන් වහන්සේගේ හිතේ ද්වේෂය දුර වෙලා තියෙනවා, ෂය වෙලා තියෙනවා. ඒ නිසා නිතැතින්ම ස්වභාවයෙන්ම විවේකයට නැඹුරු වෙච්ච ගතියක් තමයි ඒ හිතේ තියෙන්නේ. කයා මෝහස්ස වීත මෝහත්තා පවිවේකාදි මුත්තෝ හෝති. උන්වහන්සේගේ හිතේ සම්පූර්ණයෙන්ම මෝහය දුර වෙලා තියෙනවා. අන්න ඒ නිසා තමයි උන්වහන්සේ මේ විවේකයට නැඹුරු වෙලා තියෙන්නේ. ඉතින් ඒකාතකින් උඩට අපිට තේරෙනවා එතනත් එහෙනම් අපි පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න අවශ්‍යයි. අපි සමානට ආරණ්‍යක ජීවිතයක් ගත කරනවා වෙන්න පුළුවන්. ගිහි පින්වතුන් සමහර විට තමන්ගේ අමුදරුවන්ගෙන් පොඩ්ඩක් අයත් වෙලා මේ භාවනා මධ්‍යස්ථානයට ඇවිල්ලා භාවනා කරනවා වෙන්න පුළුවන්. මේ ඇයි එතකොට අපි මේක කරන්නේ? මේ මමත් භාවනා කරන කෙනෙක් කියලා පෙන්වන්නද? එහෙම නැත්නම් මමත් ආරණ්‍ය වාසී භික්ෂුවක් කියලා එහෙම පෙන්වන්නද? අපි මේ විදිහට ආරණ්‍ය වාසීව ඉන්නේ නැත්නම් භාවනා මධ්‍යස්ථානයකට යන්නේ කියලා එහෙනම් අපෙම ප්‍රශ්න කරන එක වටිනවා. සමහර විට මුලදී එහෙම වෙන්නත් පුළුවන්. ඉතින් මේ ඒ වගේ මෝඩ අදහසකින් ගියා වෙන්නත් පුළුවන්. හැබැයි පස්සේ පස්සේ වත් අපි බලන්න ඕනේ මේ ඊට වඩා ගැඹුරකට යන්න.
අපි එතනදී ප්‍රතිපදාවක් අනුගමනය කළා. අපේ හිත තුළ රාග ද්වේෂ මෝහ දුරු කරගත්තා නම් අඩු කරගත්තා නම් එහෙනම් නිතැතින්ම අර ඝනසංගනිකාවකට යන්නේ නැතුව කරටත් දාගන්න යන්නේ නැතුව අනිකුත් විවිධ පිරිස් එක්ක ඕන්ට වඩා ඇසුරකට යන්නේ නැතුව පොඩ්ඩක් විවේකයෙන් ඉන්න ගතියකට හුදෙකලාව ඉන්න ගතියකට අපේ හිතේ ඉල්ලීමක් එන්න පුළුවන්. ඒක මේ යටි අදහසකින් කරන කූටු උපක්‍රමයක් විදිහට නෙමෙයි. තමන් කරගෙන යන ප්‍රතිපදාවේ ප්‍රතිඵලයක් වශයෙන් තමන්ගේ හිතෙන් මේ ඉල්ලීමක් එන්න පුළුවන්. දැන් නම් පොඩ්ඩක් විවේකයෙන් ඒක හොඳයි. දැන් නම් පොඩ්ඩක් කට්ටියකින් ඈත් වෙන එක හොඳයි. මට පොඩ්ඩක් විවේකයෙන් ඉන්න දැන් ආසාවක් තියෙනවා කියලා ඒක අවංකවම මේ කරගෙන ගියපු භාවනාව හරහා තමන්ගේ හිතේ යම් අවස්ථාවකදී එබඳු ප්‍රාර්ථනාවක් නැඹුරුවක් ආවනම් අන්න ඒ කියන්නේ තමන් තුළ මේ කියන ගුණයක් දිනුනලා තියෙනවා. රාගයේ අඩුවීමක්, ද්වේෂයේ අඩුවීමක්, මෝහයේ අඩුවීමක් සිද්ධ වෙලා තියෙනවා. අන්න එබඳු ඉල්ලීමක් තමන් තුළින්ම තමන්ගේ හදවතින් එනවනම්. එතකොට ඒ தත්ත්වය තමයි සම්පූර්ණ වෙලා වැඩි දියුණු වෙලා මේ රහතන් වහන්සේ කෙනෙක් තුළ තිබෙන බව සෝන ස්වාමීන් වහන්සේ හිලි කරන්නේ. එතකොට ඒ ස්වාමීන් වහන්සේ මේ විවේකයේ වෙත නැඹුරු වෙලා කාලය ගත කරන්නේ අර ලාභ සත්කාර සම්මාන සිලෝක බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. උන්වහන්සේගේ හිතේ ඒ தත්ත්වය, ඒ කියන්නේ විවේකයට නැඹුරු වෙච්ච தත්ත්වය දැන් ස්වභාවයෙන්ම තියෙනවා. කාමච්ඡන්දේ නැතිවීම නිසාම දැන් හුදකලාව ඒකාග්‍රතාවයකින් ඉන්න පුළුවන්කම තියෙනවා. ද්වේෂයේ දුරු වෙච්ච නිසාම කිසිම දෙයක් දැඩිව ග්‍රහණය කරන්නේ නැතුව විවේකයෙන් හුදකලාව ඉන්න ගතියක් මේ හිතේ තියෙනවා. මෝහයේ දුරු වෙච්ච නිසාම කිසිම දෙයක් එක්ක පැටලෙන්න යන්නේ නැතුව නොපැටලිච්ච හිතක්, සැහැල්ලු හිතක්, සරල හිතක්, නික්ලේශේ හිතක් පවත්වන්න ඒ ස්වාමීන් වහන්සේට හැකියාව තියෙනවා. ඒතර මෙන්න මේ කාරණාවත් සෝන ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේට දේශනා කරනවා. ඊට පස්සේ තුන්වෙනි කාරණාව වශයෙන් උන්වහන්සේ දේශනා කරනවා සියාකෝපන බන්තේ ඉදේ කච්චස්ස ආයස්මතෝ ඒවමස්ස. සීලබ්බත පරාමාසන් නුන අයං ආයස්මා සාරතෝ පච්චා ගච්ඡන්තෝ අභ්‍යාපජ්ජාදි මුත්තෝ හෝති. දැන් යම්කිසි කෙනෙක් කාටවත් හානියක් කරන්න නැතුව, කාටවත් ත්‍රිදවන්න යන්න නැතුව, කාටවත් කාත් එක්කවත් හඬුවකට යන්නේ නැතුව ටිකක් මේ අහිංසකව කාලය ගත කරනවා නම් ඒ එහෙම ගත කරන්නේ සමහරට මේ සීලය නිසාද? මොකද දැන් අපි සීල් ගන්නකොටම ඒ සීලේ එන පළවෙනි ශික්ෂාපදේම තියෙන්නේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා තමයි පංච සීලේ මුලින්ම තියෙන්නේ. එතන භික්ෂුන් වහන්සේලටත් ඒ වගේම ප්‍රබල අන්දමින් කියනවා කාටවත් කරදරයක් හිංසාවක් කරන්න යන්න එපා. යම් හෝ අන්දමකින් මිනිස් ඝාතනයක් එහෙම සිදු වුණොත් සම්පූර්ණයෙන්ම උපසම්පදාව ගිලිහෙනවා. ඒ වගේමයි දන දන සතුන් මරන්න ඒ වගේ දෙයක් කරන්න එපා කියලා ඉතින් භික්ෂු විනයෙත් තියෙනවා. එතකොට අපි මේ විනයේ සඳහන් වෙන නිසා, විනය ශික්ෂාපද පනවලා තියෙන නිසා, එතන මේ ඒකට බයේද, ඒකට ගරු කිරීමක් වශයෙන්ද දැන් මේ අහිංසක ජීවිතයක් ගත කරන්නේ? එමත් නැත්නම් අපි සමාජයක් දිහා බැලුවාම ඒ සමාජයේත් විවිධ නීති දාලා තියෙනවා. ඉතින් හිරිහැර කරොත් කාට හරි ඉතින් එතනට දඬුවම් ලැබෙනවා. මනුෂ්‍ය ඝාතනයක් සිද්ධ වුණොත් ඉතින් අනිවාර්යයෙන්ම හිරේ විලංගුවේ වැටෙනවා. එමත් නැත්නම් අනිත් අයගෙන් සත්පුරුෂයන්ගෙන් දෝෂාරෝපණය ලක් වෙනවා. එතකොට මේ නීතියට බයේ නීතියට ගරු කළා. එතකොට අහිංසක වෙන ගතියක්, කාටවත් කරදරයක් නොකර ඉන්න ගතියක් කෙනෙක් තුල තියෙන්න පුළුවන්. ඒතර ඒකේ දැඩිව අල්ලගෙන තියනවා යා මේ නීති ගරුක වීම කියන එක, සීලය කියන එක යා දැඩිව ගරු කරනවා. ඒතර ඒ අනුව යා හික්මෙනවා මේ සීලයම මූලික කරගෙන. ඒතර ඒක වෙන්න පුළුවන් තත්වයක්. ඒතර මේ සෝන සාමින් වහන්සේ කියනවා අර රහතන් වහන්සේ කෙනෙක් සම්බන්ධයෙන් ඒ උන්වහන්සේත් බොහොම අවිහිංසකව කාටවත් කරදරයක් කරන්නේ නැතුව, හිංසාවක් කරන්නේ නැතුව මේ කාලය ගත කරන්නේ ඒ සීලය මුල් කරගෙනමයි, ඒක දැඩිව පරාමර්ශණය කරගෙනයි කියලා කවුරු හරි කියනවා නම් ඒක ඒ ස්වාමීන් වහන්සේට වළංගු වෙන්නේ නැහැ. ඉතින් එහෙනම් උන්වහන්සේත් බොහොම අවිහිංසක ජීවිතයක්, නිහතමානී ජීවිතයක්, කාටවත් කරදරයක් නොකරන ජීවිතයක්, හිංසාවක් නොකරන ජීවිතයක් ගත කරන්නේ මේ සීලය නිසාම නෙමෙයි.
ඒ හිංසා කිරීමේ කරදර කිරීමේ හේතුම උන්වහන්සේගේ හිතෙන් දුර වෙලා තියෙනවා. අපේ හිතේ කාමච්ඡන්දය තියෙන තාක් සමහර විට අපේ හිත යම්සි කාම වස්තුවකට කැමති දෙයකට ප්‍රිය වස්තුවකට ඇලුනහම සමහර විට ඒක ගන්න ඒක විඳ ගන්න එහි පහස විඳින්න අපි নানা ප්‍රකාර අකටයුතුකම් කරන්න ඉඩ තියෙනවා. තවත් කෙනෙක් එක්ක අඩදබරයකට යන්න ඉඩ තියෙනවා. අපේ හිතේ ද්වේෂය තියෙන තාක් අපි තවත් කෙනෙක් එක්ක අඩදබරයකට යන්න ඉඩ තියෙනවා. නැත්තම් වචන හුවමාරුවකට යන්න ඉඩ තියෙනවා. වාදයකට විවාදයකට පැටලෙන්න ඉඩ තියෙනවා. කලහකට පැටලෙන්න ඉඩ තියෙනවා. මොකද මේ ද්වේෂය. ද්වේෂය ඉඳගෙන ඇතුලේ ඉඳන් හිත දවනවා. එතකොට ඒ දැවිල්ල හරහා අපි කුපිත වෙලා ප්‍රකෝප වෙලා අනිත් කෙනෙක් එක්ක ගහපැන ගන්න යනවා. ඉතින් අපේ හිතේ මෝහයක් තියෙන තාක් ඉතින් අපි කෙනෙක් පුජ්‍යලයක් මමෙක් ලොක්කෙක් කියලා හඳුනගෙන ඉතින් මට කවුද ඉහලින් යන්නේ මට කවුද විධාන දෙන්නේ මාව කවුද අභිභව යන්නේ කියලා ඉතින් තවත් කෙනෙක් එක්ක ඉතින් අපි අර දබරයකට යනවා. ඉතින් එතකොට මේ රාග ද්වේෂ මෝහ තමයි එමනම් අපිව හිංසක තත්වයකට එමත් නැත්නම් අපිව රෞද්‍ර තත්වයකට මනම් පත් කළා තියෙන්නේ. ඉතින් ඒතර යම් අවස්ථාවක අපේ හිතේ රාගය අඩුනම් ඒ රාගයේ මුල් වෙච්ච කාමච්ඡන්දේ මුල් වෙච්ච පැති හරහා අපි ගිහිල්ලා තවත් කෙනෙක් එක්ක රණ්ඩු කරන්න තවත් කෙනෙක්ට හිංසා කරන්න ඊර්ෂ්‍යා කරන්න යන එකක් නැහැ. මොකද මේ මූල බීජයම සෑහෙන දුරට දැන් ෂය වෙලා ගිහිල්ලා. ඒ වගේම අපේ හිතේ ද්වේෂය අඩු වෙලා නම් ඒ ද්වේෂයෙන් කරන කුපිත කිරීම අවම වීම නිසා අඩු වීම නිසා එමනම් ඒ තැනත්තාට සංසිඳිච්ච මනසකින් වාසය කරන්න පුළුවන්. ඒ වගේමයි දැන් මෙතන සත්වේ පුඤ්ජලයේ මමෙක් කියලා දෙයක් මෙතන නැහැ. අත් වශයෙන්ම හේතුඵල ධමයක් ක්‍රියාත්මක වෙන්නේ කියලා හොඳට ගැඹුරකින් නුවණක් අවදි වෙච්ච තත්වයක් නම් හිතේ තියෙන්නේ. ඉතින් එතකොටත් අර වගේම තවත් කෙනෙක් එක්ක රණ්ඩු සරු වලට යන්නේ නැතුව අහිංසක වෙන්න පුළුවන්. මොකද මෙතනත් කෙනෙක් නැහැ, එතනත් කෙනෙක් නැහැ. මෙතනත් පුජ්‍යලයක් නැහැ, එතනත් පුජ්‍යලයක් නැහැ. මෙතනත් සත්‍යයක් නැහැ, එතනත් සත්‍යයක් නැහැ. මෙබඳු ගැඹුරු දර්ශනයක් මත පිහිටාගෙන අවබෝධයක් මත පිහිටාගෙන කෙනෙකුට අහිංසකව ගත කරන්න පුළුවන්. ඉතින් ඒකේ පරමාර්ථ ඒකේ ඉහළම தත්වය තමයි අරහත්වේ කියලා. එතකොට අපිට තේරුම් ගන්න තියෙන්නේ ඒ සම්පූර්ණම රාගය ශය කර හැරියනම් සම්පූර්ණම වශයෙන්ම ද්වේෂය ශය කළ හැරියනම් සම්පූර්ණයෙන්ම මෝහය ශය කළ හැරියනම් ඒ රහතන් වහන්සේ දැම්මේ තවදුරටත් අහිංසකව කාලය ගත කරන්නේ කාටවත් හිරිහැරයක් නොවන අන්දමින් කාලය ගත කරන්නේ ඒ හිත ප්‍රකෝප කරන ඒ හේතුන් මුලිනු පුටා දමපු නිසා. ඒ නිසා මේ සෝන ස්වාමීන් වහන්සේ මතක් කරනවා බුදුරජාණන් වහන්සේට කය රාගස්ස වීත රාගත්තා අභ්‍යාපජ්ජාදි මුත්තෝ හෝති. මේ සම්පූර්ණයෙන්ම රාගය දුරු වුණ නිසා තමයි ඒ කිසිම ආබාධයක් කිසිම ව්‍යාපාදයක් හිංසාවක් වෛරයක් වෛරී චේතනාවක් කරන්නේ නැතිව උන්වහන්සේ කාලය ගත කරන්නේ. හේබඳු පැත්තකට නැඹුරු වෙච්ච හිතකින් කාලය ගත කරන්නේ. කයා දෝසස්ස වීත දෝසත්ත අභ්‍යාපජ්ජාදි මුත්තෝ හෝති. ඒ හිරිහැර නොකරන පැත්තකට හිත නැඹුරු වෙලා තියෙන්නේ මේ හිතේ ද්වේෂය සම්පූර්ණයෙන්ම ෂය වීම නිසායි. කයා මෝහස්ස වීත මෝහත්ත අභ්‍යාපජ්ජාදි මුත්තෝ හෝති. දැන් එතකොට හිතේ මෝහය පැටලිලි දාගත ගතිය කෙනෙක් පුජ්‍යලේ වගේ ගන්න ඒ අවිද්‍යාව දුරවෙච්ච ගතිය නිසා තමයි ඒ පැටලිලි සහගත වීම දුරවීම නිසා තමයි දැන් මේ රහතන් වහන්සේ අර වගේ විවේකයකට නැඹුරු වෙලා ඒ වගේම මේ විදිහට දැන් කතා කරපු විදිහට ඒ කිසි කෙනෙකුට වෛරී කිරීමක් නැතිව දේශ කිරීමක් නැතිව පැටලීමක් නැතිව වාසය කරන්න. ඊට හතරවෙනුව මේ සෝනසායනහසේ කතා දේශනා කරනවා කයා රාගස්ස වීතරාගත්තා තණ්හක්ඛයාදි මුත්තෝ හෝති. කයා දෝසස්ස වීත දෝසත්තා තණ්හක්ඛයාදි මුත්තෝ හෝති. කයා මෝහස්ස වීත මෝහත්තා තණ්හක්ඛයාදි මුත්තෝ හෝති. එතන මේ තණ්හාව ෂය කිරීම කියන එක මේ ප්‍රතිපදාවේ එක මූනිකාංගයක්. තණ්හක්ඛයෝ නිබ්බාණං කියලා ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඉතින් එතකොට අපි
ප්‍රතිපදාවක් අනුගමනය කර කර ඉස්සරහට යනකොට එහෙනම් අපි තුල ඒ තණ්හාවේ අඩුවීමක් ෂේවී යාමක් ක්‍රමානුකූලව සිද්ධ වෙන්න අවශ්‍යයි. එතකොට මේ ගමන් කරන මාර්ගය එහෙනම් ඒ තණ්හාව ෂේ කරන පැත්තට බර වෙලා තියෙනවා. තණ්හාවේ අඩුවීමක් මෙත තමයි නැඹුරු වෙලා තියෙනවා. අදිෂ්ඨානයක් වශයෙන් තියෙනවනම් මේ කවදා හරි මේ හිතේ තණ්හාව ෂේ කළ හර යුතුයි කියන අදිෂ්ඨානයක් තමයි පිහිටුවාගෙන ඒ පැත්තට තමයි එහෙනම් කටයුතු කරන්න තියෙන්නේ. එතකොට ඒ විදිහට කටයුතු කරපු රහතන් වහන්සේ ඒ නිසා ඒ රාගය සම්පූර්ණයෙන්ම ෂේ වීම නිසාම දැන් කොහොමත් අල්ල බදා ගැනීමක් නැහැ. තණ්හාව අනුව කටයුතු කිරීමක් නැහැ. තණ්හාව දුරු කරන පැත්තටම තමයි ඒ හිත නැඹුරු වෙලා තියෙන්නේ. කයා දෝසස්ස වීත දෝසත්තා තණ්හක්ඛයාදි මුත්තෝ හෝති. ඒ වගේම ඒ හිතේ ද්වේෂයක් නැති නිසා තණ්හාව දුරු කරන පැත්තටම තමයි ඒ හිත හැරිලා තියෙන්නේ. කයා මෝහස්ස වීත මෝහත්තා තණ්හක්ඛයාදි මුත්තෝ හෝති. එතකොට දැන් අපි සාමාන්‍යයෙන් ඇලෙන්නේ කෙනෙක් කියලා අල්ලගන්නේ. ඉතින් එතකොට ඒ සත්පුජ්ජල සංඥාවෙන් ගැනීම නිසා. ඒ වගේම අපි දෙයක් වස්තුවක් කියලා අල්ලගන්නේ එතන අපිට තාම ඒක ගැඹුරක් නොතේරෙන නිසා. ඒකට වටිනකමක් අධිවටිනකමක් සම්මුතියෙන් දීම නිසා. ඉතින් යම් කෙනෙක් තුළ ගැඹුරු අවබෝධයක් තියෙනවා නම් අපි පුජ්‍යලයකට නම් ඇලෙන්නේ එතන මේ ඇත්ත වශයෙන් පුජ්‍යලයක් නොලැබෙන බව. දෙයකට වස්තුවකට නම් ඇලෙන්නේ ඇත්ත වශයෙන් එතන සම්මුති මට්ටමින් ඇලීමක් එතන තියෙන්නේ. මෙතන ඇත්ත වශයෙන් ගත්තොත් ගැඹුරින් ගත්තොත් ඇලෙන්න කියලා දෙයක් නොමැති බව කෙනෙකුට වැටහෙන්න පුළුවන්. එතකොට මේ රාග ద్వේෂ මෝහ දුරවෙච්ච තැනක එබඳු සිතක එමන් තණ්හා බරිත ගතියක් තියෙන්න බෑ. තණ්හාව ෂය වෙන පැත්තටමයි තමයි හිත නැඹුරු වෙලා තියෙන්නේ. ඊට පස්සේ ස්වාමීන් වහන්සේ සෝණ සාන්නහසේ ඊළඟට කතා කරනවා පස්වෙනි කාරණේ වශයෙන් කය රාගස්ස වීත රාගත්ත උපාදානක්ඛයාදි මුත්තෝ හෝති. කය දෝසස්ස වීත දෝසත්ත උපාදානක්ඛයාදි මුත්තෝ හෝති. කයා මෝහස්ස වීත මෝහත්තා උපාදානක්ඛයාදි මුත්තෝ හෝති. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ හිතේ තියෙන්නේ උපාදාන කරන ගතියක්. මොකද අපි හරි කැමති භව තත්වයකට. අපි හරි කැමති කෙනෙක් වෙන්න. අපි හරි කැමති ලොක්කෙක් වෙන්න. අපි හරි කැමති කවුරු හෝ වෙන්න. එතකොට අපි හිතින් හරි හදා ගන්නවා. මට දොස්තර කෙනෙක් වෙන්න ඕනේ, මට ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ, මට අපි හිතමු පොහොසතෙක් වෙන්න ඕනේ, ධනවතෙක් වෙන්න ඕනේ. ඉතින් මොනවා හරි කමක් නැහැ. එමෙ නැත්තම් අපි හොඳ රසමසවුලක් භුක්ති විඳින්න ඕනේ. අර දේ බලන්න ඕනේ, මේ දේ බලන්න ඕනේ, චිත්‍රපටියක් බලන්න ඕනේ. ඉතින් ওই විදිහට මොනවා හරි අල්ලගෙන අපි කෙනෙක් වීම, පුජ්‍යලයක් වීම, යමක් රසවිඳීම, දෙයක් ඇසුරට යෑම, දෙයක් තණ්හාවෙන් අල්ලා ගැනීම. ඉතින් මේ විදිහට පුදුම විදිහේ නැතියක් නැඹුරු වීමක් තණ්හාවෙන් නැඹුරු වීමක් අපේ හිතේ තියෙනවා. ඒ හරහාම ගිහිල්ලා අපි උපාදාන කරනවා. උපාදාන වෙච්ච තැන් පටන් අපි භව තත්වයක් අත්දකිනවා. ඒතර මෙන්න මේ භව තත්වය මේ ඉන්න මොහොත හැමතිස්සෙම ප්‍රතික්ෂේප කරනවා. ඒතර ඉන්න මොහොතේ අපි තෘප්තිමත් නැහැ. වර්තමාන මොහොතේ තෘප්තිමත් නැහැ. ඒ නිසා අපි නිරන්තරයෙන්ම ඊළඟ මොහොතක් ප්‍රාර්ථනා කරනවා. ඊළඟ මොහොතේ සැප විඳින්න බලනවා. ඊළඟ මොහොතේ කවුරුන් හෝ වෙන්න බලනවා. මොකද දැන් ඉන්න කෙනා හොඳ මදි. දැන් ඉන්න කෙනා හොඳ මදි හින්දා ඊළඟ මොහොතේ අපි හොඳ කෙනෙක් වෙන්න, වඩා හොඳ කෙනෙක් වෙන්න ඉතින් හිතනවා. ඉතින් මේකෙන් සාමාන්‍ය ලෝකේ ඉතින් පිළිගන්නවා. ඒකේ වටිනකමකුත් තියෙනවා කියලා පේනවා. නමුත් ඉතින් ප්‍රතිපදාවේ යම්කිසි ගැඹුරකට ආපු කෙනෙක් එයා තවදුරටත් කෙනෙක් වෙන්න දඟලනවා වෙනුවට එයා මේ මොහොතේ තෘප්තිමත්ව වාසය කරන්න නැඹුරු වීමක් පෙන්නුම් කරනවා. ඉතින් එයා එකයි උපාදානක්ඛයාදි මුත්තෝ කියන එකෙන් අපිට තේරුම් ගන්න තියෙන්නේ දැන් එයා අර උපාදාන වලින් තොරවයි වාසය කරන්න උත්සාහත් වෙන්නේ. අර සතිපට්ඨාන සූත්‍රයේ නැවත නැවතත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන අනිශ්චිතෝච විහෙරති නචකින්චි ලෝකේ උපාදීයති. අනිශ්චිතව වාසය කරනවා. ඒ අනිශ්චිතව වාසය කරන ඒතනත්තා හැමතිස්සෙම ඒ අනිශ්චිත බව, උපාදාන වලින් තොර බව තමයි එම් එක කරගන්නේ. එයාගේ හිතේ ඉලක්කය කරගන්නේ. කොහොමද මේ හිත උපාදාන වලින් තොරව පවත්වන්නේ? කොහොමද මේ හිත උපාදාන වෙන්න නොදී
තබා ගන්නේ? කොහොමද මේ හිත භව තත්වයකට පත් කරන්නේ නැතුව තියාගන්නේ? හිත ඉල්ලනවා ඉතින් අර කෝනේ මේක ඕනේ අර තත්වය ඕනේ මේ තත්වය ඕනේ දැන් ඉන්න තත්වය මදි කියලා ඉතින් ඉල්ලනවා. ඉතින් ඒ ඉල්ලන දේ ලබා දීම කෙසේ වෙතත් කොහොමද ඒ තත්වය ගැන සිහිනමවන්නේ නැතුව හිතින් කතන්දර ගොතන්නේ නැතිව අලුත් තත්වයක හිත උපද්දවන්නේ නැතිව මේ තියෙන තත්වය තුළ තියෙන නොබැඳුණු ස්වභාවය තුළ අනිශ්චිත තත්වය තුළ හිත කොහොමද පවත්තන්නේ? ඉතින් එතකොට එක්තරා අන්දමකින් හිත දිහා බලබලා හිතේ තත්වය ගැන වටහා ගනිමින් සතිමත්ව නිරන්තරයෙන් යා යුතු ගමනක් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසාම හුඟක් සූත්‍ර දේශනාවලදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අනිශ්චිතෝ අනුපාදානෝ සතෝ බික්කු පරිබ්බජේ. ඉතින් ඒ නිසා ඒ සංසාර බිය දක්නාසුළු තැනැත්තා අනිශ්චිතෝ කිසිවක් ඇසුරු නොකර, අනුපාදානෝ කිසිවක් උපාදාන නොකර, සතෝ සතිමත්ව බික්කු පරිබ්බජේ මේ ඉදිරි කාලයේ කටයුතු කරනවා. ඉතින් එහෙමනම් එබඳු නැඹුරුවක්, එබඳු උත්සාහයක්, එබඳු අදිෂ්ඨානයක් පිහිටුවාගෙන ගිය ගමනක් තමයි එතකොට මේ රහතන් වහන්සේ කෙනෙක්ගේ තියෙන්නේ. එතකොට මේ සෝන මහරහතන් වහන්සේ ඒ නිසා බුදුරජාන් වහන්සේට දේශනා කරනවා අර රාගය සම්පූර්ණයෙන්ම ෂේ වෙලා ගියාට පස්සේ ඉතින් ඒ කොහොමත් දැන් උපාදාන කිරීමක් නැහැ. ද්වේෂය සම්පූර්ණයෙන්ම ෂේ වෙලා ගියාට පස්සේ උපාදාන කිරීමක් නැහැ. මෝහය සම්පූර්ණයෙන්ම ෂේ වෙලා ගියාට පස්සේ විත මෝහ තත්වයකට පත් වුණාට පස්සේ උපාදාන කිරීමක් නැහැ. ඒ උපාදාන නොකරන තත්වයේ පැත්තටම තමයි හිත හැරලා තියෙන්නේ. කය රාගස්ස විත රාගත්තා අසම්මෝහාදි මුත්තෝ හෝති. කය දෝසස්ස විත දෝසත්තා අසම්මෝහාදි මුත්තෝ හෝති. කය මෝහස්ස විත මෝහත්තා අසම්මෝහාදි මුත්තෝ හෝති. හයවෙනි කාරණේ වශයෙන් පෙන්නනවා දැන් අපේ හිත පැටලව ගන්න, අපේ හිත වික්ෂිප්ත වෙන්නේ, අපි කෙනෙක් පුඤ්ජලයක් මමෙක් හදාගන්නේ අපි තුල අවිද්‍යාව තියෙන තාක්. අපි අවිද්‍යාවෙන් තේරුම් ගන්නේ මෙතන ඉන්නවා මම. මම තමයි කෙරුම්කාරය. එතකොට අන්න අපිට හිතේ ඇතිවෙන්නේ එක්තරා අන්දමක පැටලී ගතියක්, අවිද්‍යාවක්, පැටලීමක්, මුලාවක්. එතකොට අපි මේ බඳු මුලාවක පිහිටාගෙන කෙනෙක් වෙලා පුජ්‍යලයක් වෙලා තමයි කටයුතු කරන්නේ. එතකොට මේ තියෙන මෝහය අපි යම් වෙලාවක දුරු කරගත්තොත් එහෙමනම් ඒ අවස්ථාවේදී යාගේ හිතේ අර වගේ සංස්කරණ පහළවීමක් ඒ අනුව සලායතන වලින් කටයුතු කිරීමක් වේදනාව විඳගෙන ඒවට තණ්හාව උපාදාන ඇති කර ගැනීමක් භව තත්වයකට පත්වීමක් එහෙමනම් සිද්ධ වෙන විදිහක් නැහැ. මේ යම් හෝ වෙලාවක බෝහය නැත්තම් අවිද්‍යාව දුරු වෙච්ච අවස්ථාවක බඳු ඒ පරිසම්පාදයේ සමුදේ පක්ෂේ ක්‍රියාත්මක වෙන විදිහක් නැහැ. හැබැයි යම් වෙලාවක අපි කෙනෙක් හදාගත්තා නම්, මමෙක් හදාගත්තා නම්, පුජ්‍යලෙක් හදාගත්තා නම් එයා අර වගේ භව තත්ත්වයක් නිතරින්ම ප්‍රාර්ථනා කරනවා. අලුත් තත්ත්වයකට පත්වීමක්, ඉන් තත්ත්වය ප්‍රතික්ෂේප කිරීමක්. ඉතින් එතකොට මේ හිත ඇතුලේ සිද්ධ වෙනවා. ඉතින් මේ මෝහයෙන් අපිව පොළඹවනවා. ඊළඟ මොහොතකට තල්ලු කරනවා. හැමතිස්සෙම අර කැරට් අලේ පස්සේ යන බූරුවෙක් වගේ. ඉතින් අපි දුවගෙන යනවා. ඒක තමයි අපි තුර නිරන්තරයෙන් සිද්ධ වෙන්නේ. දැන් යම් හෝ වෙලාවක අවිද්‍යාව తాවකාලිකව හෝ ක්‍රියාත්මක නොවන තත්ත්වයකට පත් වුණා නම්, එහෙනම් ඒ හිත එහෙනම් නතර වෙනවා. අර වගේ භව තත්ත්වයක් හොය හොයා සැරිසරන්නේ නැති තත්ත්වයකට එහෙනම් පත් වෙනවා. එතකොට මේ සෝනසාවින්නාංශයේ 6 වෙනි කාරණාව වශයෙන් පෙන්නනවා විත රාගස්ස විත රාගත්තා. කය රාගස්ස විත රාගත්තා අසම්මෝහාදි මුත්තෝ හෝති. එතකොට මේ රාගය ක්ෂය වීම නිසාම දැන් එබඳු මුලාවකටපත් නොවන තත්ත්වයක් දැන් මේ රහතන් වහන්සේගේ හිතේ තියෙනවා. විත කය දෝසස්ස විත දෝසත්තා අසම්මෝහාදි මුත්තෝ හෝති. ද්වේෂය ක්ෂය වී යාම නිසාම ඒ රහතන් වහන්සේගේ හිත අර වගේ පැටලෙන්නේ නැති තත්ත්වයකම තමයි තියෙන්නේ. කය මෝහස්ස විත මෝහත්තා අසම්මෝහාදි මුත්තෝ හෝති. ඒ හිතේ මෝහය ක්ෂය වී යාම නිසාම, මුලාව ක්ෂය වී යාම නිසාම දැන් කොහොමත් නුමුලා තත්වයක
පැටලෙවිච්ච නැති තත්වයක නිදහස් තත්වයක තමයි මේ රහතන් වහන්සේගේ හිත තියෙන්නේ. දැන් මේ විදිහට බුදුරජාණන් වහන්සේට ධර්මයේ දේශනා කරපු සෝන සාමින් වහන්සේ තවදුරටත් හරි ලස්සනට මේ රහත් හිතක ස්වභාවය තව උපමාවකනුත් ඉදිරියට ප්‍රකාශ කරනවා. ඊට අමතරව තව මේ විස්තර කරපු කාරණා හොඳට තහවුරු කරන ප්‍රකාශ කීපයක් එනවා. ඒවං සම්මා විමුක්ත චිත්තස්ස භන්තේ භික්ඛුනෝ බුසාචේපි චක්කු විඤ්ඤය රූප චක්කුස ආපාතං ආගච්ඡanti. දැන් ස්වාමීන් වහන්ස භාගතුන් වහන්ස මේ හාත්පසින් හිත විමුක්ත කරගත්ත මොනවට මේ හිත නිදහස් කරගත්ත ඒ රහතන් වහන්සේ ගේ ඇහැට ඕනතරම් මේ ඇහිම් බැලිය යුතු වූ ප්‍රබල අරමුණු ආපාදගත වෙනවා. බුසා කියන්නේ බොහොම ප්‍රබල බරපතල අරමුණු. මොකද ඒ ස්වාමීන් වහන්සේ හොඳට ඇස් පේනවා. රහතන් වහන්සේ ඇස් වහගෙන ඉන්නව නෙමෙයි එතකොට. උන්වහන්සේට ඇස් පේනවා. ඉතින් එතකොට බොහොම ප්‍රබල ප්‍රිය උපදවන අරමුණු වෙන්න පුළුවන්, අප්‍රිය අමනාප අරමුණු වෙන්න පුළුවන්. සාමාන්‍ය කෙනෙක් බැලුවොත් නම් ඉතින් පැටලවෙන, මුලා වෙන, වික්ෂිප්ත වෙන එබඳු අරමුණු මේ රහතන් වහන්සේගේ ඇහැටත් ආපාතගත වෙනවා. ඒ ඇහැටත් පේනවා. නේවස්ස චිත්තං පරියාදියන්ති. හැබැයි වෙනස තියෙන්නේ ඒ හිත මේ ඒ ඒ අරමුණු මේ හිත හැබැයි කලබන්න හැකියාවක් නැහැ. හිත ග්‍රහණයට ගන්න ඒ අරමුණු වලට හැකියාවක් නැහැ. අමිස්සීගත මේවස්ස චිත්තං හෝති. ඒ හිත තියෙන්නේ මිශ්‍ර නොවි. දැන් මේ ඇහැට අරමුණු පෙනුණා, බොහොම ප්‍රබල අරමුණු, අපි හිතමු ආකර්ෂණීය අරමුණු, දැකුම් කළු අරමුණු, නැත්නම් බියෝපදවන අරමුණු, ඔන්න මේ ඇහැට පෙනුණා. නමුත් ඒ රහතන් වහන්සේගේ හිත ඒ අරමුණු එක්ක මිශ්‍ර වෙන්නේ නැතුව හිතේ තිබිච්ච ඒ සාමකාමී ගතිය, නික්ලේශී ගතිය, මිශ්‍ර නොවිච්ච ගතිය රැකගෙන වාසය කරනවා. තිතං ඒ හිත නතර වෙලා තියෙනවා. ආනෙන්ජප්පත්තං හිත හොඳට නොසෙල් වී තියෙනවා. වයංචස්සානුපස්සති ඒ දැකපු අරමුණු වල ෂේවී යාමත් දකිනවා. දැන් එතකොට අපිට පේනවා දැන් මේ රහතන් වහන්සේ කෙනෙක් කියන්නේ ඇස්කන්නාසාදී ඉඳුරන් වහගෙනම ඉන්න කෙනෙක් නෙමෙයි. නැත්නම් මෙලාට ඉතින් උන්වහන්සේ ඉන්ද්‍රිය දමනයකින් මේවා ඇති සාරයක් නැහැ කියලා පොඩ්ඩක් ඉතින් ඒ ඉඳුරන් පැත්තකින් තියන් ඉන්න වෙන්න පුළුවන්. නමුත් ඉතින් උන්වහන්සේ අනෙකුත් කටයුතු වල නිරත වෙනකොට විවිධ දර්ශන උන්වහන්සේට පේන්න තියෙනවා. ඒ දර්ශන පෙන්වනට මොකද උන්වහන්සේගේ හිතේ දැන් තියෙනවා නිතැතින්ම යම්සි ගුණ විශේෂ කීපයක්. ඒ දැකපු දේවල් එක්ක හිත මිශ්‍ර වෙන්නේ නැහැ. ඒ දැකපු දේවල් වලින් හිත කම්පාවටපත් වෙන්නේ නැහැ. ඒ දැකපු දේවල් මේ හිත අස්සට රිංග ගන්න යන්නේ නැහැ. ඒ දැකපු දේවල් වලට බෑ මේ හිත කලඹවන්න. හිත තියෙනව නතර වෙලා. හිත ඒ පැත්තට යොමුුනේ නැහැ. ඒ පැත්තට ගිහිල්ලා ඒ දැකපු අරමුණු උපාදාන කළේ නැහැ. හිත සැහැල්ලුවෙන් ඒ තිබිච්ච විදිහටම තියෙනවා. නොසෙල්වේ තියෙනවා. මේ දැකපු දේවල් ෂේවී යන හැටි, ඒවැ තියෙන අනිත්‍ය ලක්ෂණය උන්වහන්සේට ඉතින් ප්‍රකට වෙනවා. ඉතින් මේ විදිහටම සෝන සාමින් වහන්සේ කනට ඇහෙන සද්ද ගැනත් කියනවා. බුසාචේපි සෝත විඤ්ඤය සද්දා. සෝතස්ස ආපාතං ආගච්ඡanti. එතකොට මේ විවිධාකාර ශබ්ද මේ ස්වාමීන් වහන්සේට ඇහෙනවා. සමහරට ගීත රාවයක් වෙන්න පුළුවන්, වාදනයක් වෙන්න පුළුවන්. එමත් නැත්නම් කවුරු හරි කරන බැනුමක්, අක්‍රෝෂයක්, පරිභවයක් වෙන්න පුළුවන්. මේ මොනවා වුණත් කමක් නැහැ. හොඳ පැත්ත වෙන්න පුළුවන්, නරක පැත්ත වෙන්න පුළුවන්. මේ බොහොම ඉතාම මිහිරි දෙයක් වෙන්නත් පුළුවන්, අතිශය කටුක දෙයක් වෙන්න පුළුවන්. මේ අවස්ථා දෙකේදීම උන්වහන්සේගේ හිත නේවස්ස චිත්තම් පරියාදියන්ති. ඒ අහපු දෙයින් කැළඹෙන්න ඇතිවීමක් වෙන්නේ නැහැ. කැළඹීමක් සිද්ධ වෙන්නේ නැහැ. අමිස්සීගත මේවස්ස චිත්තං හෝති. ඒ අහපු දෙයින් කෙලෙසෙන්නේ නැහැ.
මිශ්‍ර වෙන්න යන්නේ අනිශ්චිතවම හිත තියෙනවා. ඒකක් ඇසුරට යන්නේ නැහැ. තිතං හිතේ නතර වෙච්ච ස්වභාවය නැවතුණු ගතිය රැකිලා තියෙනවා. ආනෙන්ජප්පත්තං හිත නොසෙල්වී තියෙනවා. අකම්පිතව තියෙනවා. වයන්චස්ස අනුපස්සති ඒ ඇහිච්ච දේවල් ෂේ වෙලා යන හැටි උන්වහන්සේට තේරෙනවා. ඊළඟට ගහනමින් බුසාචේපි ගහන විඤ්ඤයියා ගන්ධා ගානස්ස ආපාතං ආගච්ඡanti. එතතර විවිධාකාර ගඳ සුවඳක් ඒ සායනාසර දැනෙනවා. අර විදිහටම හිත තියෙන්නේ හැබැයි නිශ්චලව නතර වෙලා ඒ දැනිච්ච ගඳ සුවඳත් එක්ක මිශ්‍ර වෙන්න යන්නේ නැහැ. ඒවත් එක්ක කතන්දර ගොතන්න යන්නේ නැහැ. නොසෙල්වි අකම්පිතව ඒ ආපු අරමුණු ෂේ වෙලා යන හැටි දකිමින් වාසය කරනවා. බුසාචේපි ජූහා විඤ්ඤයා රසා ජූහාය ආපාතං ආගච්ඡanti. දැන් එතකොට උන්වහන්සේ දානේ වළඳනකොට ඉතින් විවිධ රස දැනනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලෙඩක් දුකක් හැදිලා කසායක් වළඳනකොට බොම කටුක රසයක් දැනෙනවා වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ දෙපැත්තේදිම කටුක රසයකදී වෙන්න පුළුවන්, මිහිරි රසයකදී වෙන්න පුළුවන්. උන්වහන්සේගේ හිත හැබැයි තියෙනවා නතර වෙච්ච ගතියෙම. ඒ දැනිච්ච දේවල් එක්ක මිශ්‍ර වෙන්න යන්නේ. අර දැනිච්ච දේවල් මේ හිත තලාපෙලන තත්වයක් ඇත්තෙත් නැහැ. හිත නොසෙල්වී තියෙනවා, අකම්පිතව තියෙනවා, අමිශ්‍රව තියෙනවා. ඒ දැනිච්ච රසය ෂේවී යන හැටි ඒ ස්වාමීන් වහන්සේ දකිනවා. බුසාචේපි කාය විඤ්ඤයියා පොට්ටබ්බා කායස්ස ආපාතං ආගච්ඡanti. එතකොට තවත් විවිධාකාර ස්පර්ශයන් ඒ ස්වාමීන් වහන්සේ ලැබෙනවා. ඉතින් ඇතැම් විට හොඳ ආසනයක නිදා ගන්න වෙන්න, සයනය කරන්න වෙන්න පුළුවන්, ඉඳගෙන ඉන්න වෙන්න පුළුවන්. ඉතින් මොනේ කුමක් හෝ හොඳ යම්කිසි ස්පර්ශ ලැබෙනවා. එහෙමත් නැත්නම් සතෙක් ඇවිල්ලා දෂ්ට කිරීමක් වෙන්න පුළුවන්. ඔයක් හරි එහෙබඳු කටුක ස්පර්ශනුත් ලැබෙනවා. ඉතින් මේ කිසිම අවස්ථාවකදී උන්වහන්සේගේ හිතේ සලිත වීමක් නැහැ. ඉතිබිච්ච අකම්පිත ගතිය රැකිලා තියෙනවා. අමිශ්‍රිත අමිශ්‍රව තියෙනවා. ඒ ආපු අරමුණු එක්ක මිශ්‍ර වෙන්න යන්නේ නැහැ. ඒ වගේම ඒ ආපු අරමුණු වලට බැහැ මේ හිත මැඩපවත්වන්න, තලාපෙලා දමන්න. හිතේ නතර වෙච්ච ගතිය රැකිලා තියෙනවා. ඒ ආපු අරමුණු ෂේවී යන හැටි දකින්න. අවසාන වශයෙන් මේ මනස ගැනත් මේ සෝණ සායනාසි දේශනා කරනවා. බුසාචේපි මනෝවිඤ්ඤය ධම්ම මනස්ස ආපාතං ආගච්ඡanti. ඒතොර මනසරත් යම් යම් අරමුණු වෙන්න ඉඩ තියෙනවා. හැබැයි මනස කැළඹීමක් වෙන්නේ නැහැ. අමිසීගත මේවස්ස චිත්තං හෝති. ඒ ආපු අරමුණු මේ හිත එක මිශ්‍ර වෙන්නේ නැහැ. හිතේ තිබුණු නතර වෙච්ච ගතිය එහෙම්මම රැකිලා තියෙනවා. හිත නොසෙල්වී තියෙනවා. ඒ ආපු අරමුණු ෂේමී යන හැටි දකිනවා. ඉතින් එහෙනම් අපිට තේරෙනවා දැන් මේ මුල් අවස්ථාවේදී නම් අපිට හිතන්න පුළුවන් එහෙනම් මේ හිතේ අරමුණක්වත් නැද්ද? හිතට විතර්කයක්වත් පහළ වෙන්නේ නැද්ද කියලා. දැන් මෙතන කාරණාවත් එක්ක අපිට තියෙනවා හිතට විතර්ක එන්න පුළුවන්. හැබැයි මේ හිත වැඩි කාලයක් විතර්ක එක්ක තියෙන්න බෑ. අරමුණ ආවා එහෙම ගියා. මොකද ඒ ස්වාමීන් වහන්සේ ඒක සංස්කරණය කරන්න යන්නේ නැහැ. ඉතින් නිසා බුදුරජාණන් වහන්සේටත් ඇතැම් වෙලාවට විතර්ක පහළ වෙලා තියෙනවා. එක්තරා අවස්ථාවකදී මේ රටවැසියන්ගෙන් අනිසි ලෙස බදු අය කිරීම සම්බන්ධයෙන් උන්වහන්සේගේ හිතේ විතර්කයක් පහළ වෙනවා. රජතුමා මේ විදිහට අනිසි අන්දමින් බදු අය කරගන්නවා. අද කාලේ වුණත් ලක්වැසියන්ටත් ඒක සමහරට හිතෙන්න පුළුවන්. ඉතින් බුදුරජාණන් වහන්සේටත් ඒක හිතෙනවා. හැබැයි එතනින් ඉවරයි. ඉන් එහාට මේ සිවුර පැත්තකින් තියලා රාජ්‍ය කරන්න යෑමක් ගැන උන්වහන්සේගේ හිතේ නැහැ. මාර්ය ඇවිල්ලා හැබැයි යෝජනා කරනවා. එහෙම දෙයක් කරමු කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ මාර්යට එයාගේ වැඩක් බලා ගන්න කියනවා. බුදුරජාණන් වහන්සේ මේ විතර්කය එතනින් අවසන් කරනවා. ඒ නිසා අපේ හිතේ විතර්ක පහළ වෙන්න පුළුවන්. නමුත් ඒක ප්‍රපංච දක්වා මේ රහතන් වහන්සේගේ කෙනෙක්ගේ හිතේ කිසිසේත්ම වර්ධනය නොවන බව සූත්‍ර දේශනාවල සඳහන් වෙනවා. එතකොට ඒ විතර්කයක් ආ පමණින් හිත කැළඹෙන්නේ නැහැ. ඒ විතර්කයට බෑ සම්පූර්ණයෙන්ම මේ හිත මැඩපවත්වන්න. හිතේ තිබිච්චේ නතර වෙච්ච ගතිය, අකම්පිත ගතිය රැකිලා තියෙනවා.
ආපු විතර්කයේ ෂේවී යන හැටි, දුරුවී යන හැටි, බොඳවී යන හැටි දකින්න. දැන් මේකට මේ විදිහට දැන් මේ සෝන ස්වාමීන් වහන්සේ හරිම විචිත්‍රාන්දමින්, දක්ෂාන්දමින් දැන් මේ බුදුරජාණන් වහන්සේට ඒ රහත් සිතක ස්වභාවය දේශනා කරමින් දැන් හරි අපූර්ව උපමාවකුත් දැන් දේශනා කරනවා. සියයතාපි බන්තේ සේලෝ පබ්බතෝ අච්චිද්දෝ අසුසිරෝ ඒක ඝනු. ස්වාමීන් වහන්ස මේ ඒක ඝන වූ තනි ඝන ගල් පර්වතයක් තියෙනවා. ඒක කිසිම සිදුරක්වත් නැහැ. ඒ ඝන ගල් පර්වතයට මේ නැගෙනහිර දිශාවෙන් ප්‍රබල හුළඟක් හමනවා. හැබැයි ඉතින් ඒක සැලෙන්නේ නැහැ. ඊළඟට බටහිර දිශාවෙන් ප්‍රබල හුළඟක් හමනවා. අපි දුව ඇහි කුණාටුවක් එන්නේ. හැබැයි ඒ අතිශය ප්‍රබල ඝන ගල් පර්වතය නොසෙල්වී තියෙනවා. ඊළඟට උතුරු දිශාවෙනුත් අන්න ඒ වගේ බොහොම ප්‍රබල කුණාටු සහිත වැසි සුළඟක් හමනෝ. ඒත් ඒ ඝන ගල් පර්වතය නොසෙල්වී තියෙනවා. දකුණු දිශාවෙනුත් ඒ විදිහටම බොහොම ප්‍රබල චණ්ඩ මාරුතයක් හමනවා. හැබැයි ඒ ඝන ගල් පර්වතය නොසෙල්වී තියෙනවා. ඒව මේවකෝ බන්තේ ඒවං සම්මා විමුත්තස්ස චිත්තස්ස භික්ඛුනෝ බුසාචේපි චක්කු විඤ්ඤාය රූපං චක්කුස්ස ආපාතං ආගච්ඡanti නේවස්ස චිත්තං පරියාදියanti අමිස්සී කත මේවස්ස චිත්තං හෝති තිතං ආනෙන්ජප්පත්තං වයන්චස්සානුපස්සති. අර කලින් දේශනා කරපු ටිකම නැවතත් දේශනා කරනවා. මෙන්න මේ වගේ ස්වාමීනි මේ රහතන් වහන්සේගේ ඒ හිතටත් අර වගේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනසෙන් කොපමණ ප්‍රබල අරමුණු පැමිණියත් ඒ හිතේ තියෙන අකම්පිත බව, ඒ හිතේ තියෙන නතර වෙච්ච ගතිය, ඒ හිතේ තියෙන මිශ්‍ර නොවන ගතිය රැකිලා තියෙනවා. කොයිතරම් ප්‍රබල අරමුණු පැමිණියත්. ඉතින් මේ කාරණාවම ඊට පස්සේ හරි ලස්සනට ගාථාවටත් නගලා තියෙනවා. නෙක්ඛම්මං අදිමුත්තස්ස පවිවේකංච චේතසෝ. අභ්‍යාපජ්ජාදිමුත්තස්ස උපාදානක්ඛයස්සච. තණ්හක්ඛයාදි මුත්තස්ස අසම්මෝහංච චේතසෝ දිස්වා ආයතනුප්පාදං සම්මා චිත්තං විමුච්ඡති. එතකොට අපි අර කතා කරපු කාරණා 6 සංක්ෂිප්තව මේ ගාථාවේ අන්තර්ගත වෙනවා. ඒ නෛෂ්ක්‍රම්මේ වෙත නැඹුරු වෙන ප්‍රවිවේකයේ පිණිස හිත උපදවාගත්ත, කිසි කෙනෙකුට හිංසාවක් පීඩාවක් නොකරන පැත්තට නැඹුරු වෙච්ච, උපාදානයන් ශේකර හැරීම වෙතට යොමු වෙච්ච, තණ්හාව ශේකරීම වෙතට යොමු වෙච්ච, කිසිම මුලාවක් නොවන හිතක් පැවැත්වීම සඳහා යොමු වෙච්ච ඒ රහතන් වහන්සේ දිස්වා ආයතනුප්පාදං සම්මා චිත්තං විමුච්ඡති. දැන් අර නැඹුරු වීම එකතකින් අපිට මෙහෙම හිතන්නත් පුළුවන්. රහත් නොවෙච්ච මට්ටමේදීත් ඒ නැඹුරුව එහෙමනම් යෝගාවචරයේ හිතේ පවත්වන්න අවශ්‍යයි. තාම රහත් නොවලා වෙලා නැති වෙන්න පුළුවන්. නමුත් නෛෂ්ක්‍රම්මයට ඇලිච්ච ගතියක්, ඒ පැත්තට නැඹුරු වෙච්ච ගතියක්. නැතු පුළුවන් තරම් සුඛෝභෝගී සැප සම්පත් හොයාගෙන ඒවම අල්ලගෙන ඒවම බදාගෙන ඒවම මතම යැපිලා ඉන්න ගතියක් නෙමෙයි, නෛෂ්ක්‍රම්මයට නැඹුරු වෙච්ච ගතියක්. ඊළඟට ටිකක් විවේකයට නැඹුරු වෙච්ච ගතියක්. කාටවත් හිංසාවක් පීඩාවක් කරන්න යන්නේ නැති ඒ අහිංසක අවිහිංසක ගතියක්. හිතෙන් උපාදානයන් වලක්වාලමින් හිත නිදහසේ උපාදානයන්ගෙන් තොරව භව තත්වයක් ඇති කරගන්නේ නැතිව ඉඳීමේ උමනාවක්, තණ්හාව ශේකර හැරීමේ උමනාවක්, හිත පටලව ගන්න නැතිව කෙනෙක් පුජ්‍යලයක් හදා ගන්න නැතිව මම අරයා මම මෙයා කියලා ඇඳ ගන්න නැතුව ඉන්න උමනාවක්. එහෙම උවමනාවක් සහිතව, එබඳු අදිෂ්ඨානයක් සහිතව එහෙමනම් යෝගාවචරීන් එකාතකින් මේ සූත්‍රය අනුව හිතාගන්න පුළුවන්. ඒ පැත්තකට නැඹුරු වෙලා ජීවත් වීම තමන්ගේ ප්‍රතිපදාව හැඩගස්වා ගැනීම වැදගත් වෙනවා. එහෙම යනකොට එහෙම කටයුතු කරද්දී තවත් මේ විපස්සනාවක් වශයෙන් එයාට වැටහෙන්න පුළුවන් මේ ආයතනයන් ඇතිව නැතුව යන හැටි. එතන එතන හට අරගෙන එතන එතන නිරුද්ධ වෙන හැටි. කනට සද්දයක් ඇහෙනකොට ඒ සද්දේ හැම අවසන් වුණා, එතන එතන හටගත්ත නැති වෙලා ගියා. ඒ සද්දය
අහගන්න කනත් ඒ කනේ ආයතන ක්‍රියාකාරීත්වයත් එතන එතන හටගත්ත එතන එතනම නිරුද්ධ වෙලා ගියා. රූපයක් ආපාදගත වෙනකොට ඇහත් එතන එතනම ඒ රූපය දැනගත්ත එතනම කනත් මේ ඇසත් නිරුද්ධ වුණා රූපයත් නිරුද්ධ වුණා. ගන්ධයක් සුවඳක් ආග්‍රහණය කරද්දි එතකොට ඒ නාසයත් එතන එතනම හටගත්ත එතන එතනම නිරුද්ධ වෙලා ගියා. ඒ ගන්ධ සුවඳත් එතන එතනම නිරුද්ධ වෙලා ගියා. රසයක් දැනගන්නකොට ඒ දිවත් ඒ රසයත් එතන එතනම හට අරගෙන නිරුද්ධ වෙලා ගියා. ස්පර්ශයක් දැනගන්නකොට ඒ කයත් ඒ ස්පර්ශයත් එතන එතනම නිරුද්ධ වෙලා ගියා. අරමුණක් හටගන්නකොට හිතේ ඒ අරමුණ දැනගත්තා වූ හිතත් ඒ අරමුණත් එතන එතනම හට අරගෙන නිරුද්ධ වෙලා ගියා. එතකොට මෙන්න මේ ආයතනයන්ගේ ඇතිවීම නැතිවීම ස්වභාවය එක්තරා අන්දමකින් තවත් විපස්සනා උපක්‍රමයක්. විශේෂයෙන්ම ධම්මානුපස්සනාවේදී ආයතන පබ්බේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ ආයතනයන්ගේ ඇතිවීම නැතිවීම ස්වභාවයත් දැකීමේ ක්‍රමය මේ සූත්‍රයේදී පෙන්ලා තියෙනවා. තස්ස සම්මා විමුත්තස්ස සන්තචිත්තස්ස භික්ඛුනෝ කතස්ස පතිච්චයෝ නත්ති කරණීයං න විජ්ජති. දැන් මේ වැඩ අවසන් කරපු ස්වාමීන් වහන්සේ රහතන් වහන්සේ හාත්පසින්ම හිත නිදහස් කරගත්ත ශාන්ත වූ හිතක් ඇති ඒ භික්ෂූන් වහන්සේ කතස්ස පතිච්චයෝ නත්ති කරණීයං න විජ්ජති. දැන් මේ කරපු දේවල් ආයි කරන්න ඕමනාවක් ඒ ස්වාමීන් වහන්සේට නැහැ. කරන්න ඕන දේවල් කළා ඉවරයි. දැන් ආයෙත් අලුතෙන් කරන්න කියලා කටයුත්තක් නැහැ. සේලෝ යථා ඒක ඝනෝ වාතේන න සමීරති. හේවං රූපා රසා සද්දා ගන්ධා පස්සාච කේවලා. ඉත්තා ධම්මා අනිත්තාච නප්ප වේදින්ති තාදිනෝ. තිතං චිත්තං විපමුත්තං වයං චස්සානු පස්සති. ඉතාම ලස්සනට මේ ගාථාවකින් ඊළඟට දේශනා කරනවා. සේලෝ යථා ඒක ඝනෝ වාතේන න සමීරති. මේ ඒක ඝන වූ ශෛලමය ඝන ගල් පව්වක් වාතයෙන් සැලෙන්නේ නැහැ. චණ්ඩ මාරුතයකින් සැලෙන්නේ නැහැ. ඒ අන්දමින්ම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී නොයෙකුත් අරමුණු ඉට්ටා ධම්මා අනිට්ටාච ඒවා මේ ඉෂ්ට කාන්ත කැමති ප්‍රිය මනාප අරමුණු වෙන්නත් පුළුවන්. ඒ වගේම අනිෂ්ට අකාන්ත අකමැති අමනාප රළු පරුෂ අරමුණු වෙන්නත් පුළුවන්. හැබැයි එකකින්වත් නප්ප වේදෙන්ති තාදිනෝ මේ තාදී රහතන් වහන්සේ සැලෙන්නේ නැහැ. තිතං ඒ උන්වහන්සේගේ හිත තියෙනව නතර වෙලා. විප්පමුත්තං සියල්ලෙන් නිදහස් වෙලා කෙලෙස් ඇති වෙන්නේ නැතිව. වයංචස්සානුපස්සති ඒ ඉදිරිපත් වෙන අරමුණු වල ෂේවී යාම නැති වී යාම නිරුද්ධ වී යාම දකින්න. ඉතින් මේ විදිහට දැන් සෝණ මහරහතන් වහන්සේ මේ භාග්‍යතුන් වහන්සේට ඒ තමන් වහන්සේ සාක්ෂාත් කරගත්ත අරහත්වය ඊටාම ගැඹුරින් බුද්ධ පූජාවක් වශයෙන් ධර්ම දේශනාවක් වශයෙන් ඉදිරිපත් කරනවා. ඒ නිසා බින්වත්ටි අපිටත් තේරුම් ගන්න වටිනවා. මොකද මේ ස්වාමීන් වහන්සේ මේ සිවුරු ඇරලා යන්න හදපු ස්වාමීන් වහන්සේ. භාවනාව වරද්දගෙන අනවශ්‍ය දැඩි වීරයක් පවත්වන්න ගිහිල්ලා මේ භාවනාව පමණක් නෙමෙයි මහානකමත් එපා වෙච්ච ස්වාමීන් වහන්සේ. නමුත් බුදුරජාණන් වහන්සේ පිහිට වෙලා ඒ වීරිය සමතාවය ගැන උපදෙස් දීලා බුද්ධ ගෞරවයෙන් ශාස්ත්‍රීය ගෞරවයෙන් නිහතමානීව ඒ අවවාදයේ පිහිටලා තමන්ගේ භාවනාව සකස් කරගෙන ඉන්ද්‍රිය සමතාවක් පවත්වලා නිවැරදිව භාවනා කළා අරහත්ත්වයට පත් වෙලා ඒ තමන් සාක්ෂාත් කරගත් අරහත්ත්වය ශාස්ත්‍රීය ගෞරවයෙන් ෘතවේදීත්වයකින් බුදුරජාණන් වහන්සේට ඇවිල්ලා හෙළි කරනවා. ඒ නිසා අපිත් මේ රහතන් වහන්සේලාගේ ජීවිත කතා ප්‍රවෘත්ති බොහොම අව්‍යාජ සැබෑ කතා ප්‍රවෘත්ති අපිත් තේරුම් ගමු, ඉගෙන ගනිමු. ඒ තුලින් අපිටත් යම්සි වැරදිච්ච තැනක් තියෙනවා නම් අපි ඒ තැන් හදාගමු. ඒ වැරදි අපි දුරු කරගෙන අපි කාව තියෙන අඩුපාඩුකම් තේරුම් අරගෙන අපිත් නිවැරදි වෙලා අපේ ප්‍රතිපදාව ආරක්ෂා කරගන්න තවදුරටත් වර්ධනය කරගන්න අපි උත්සාහත් වෙමු. ඒ සඳහා මඟ පෙන්වීමක් දිරිගැන්වීමක් අද දින ධර්මදේශනාවෙන් සිද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද ධර්මදේශනාව අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. හොඳයි පින්වත්නි, එහෙමනම් අද දවසේ ධර්මදේශනාව අවසානයේ මේ පින්වතුන්ට යම්කිසි
ප්‍රශ්නයක් නගන්න තියෙනවා නම් එහෙමත් නැත්නම් තමන්ගේ කමටහන් ඉදිරිපත් කරන්න තියෙනවා නම් ඒ සඳහා අවස්ථාව ගන්න කියලා ආරාධනා කරනවා. දරුවන් සර්ණයි ස්වාමීන් වහන්සේ ඇහෙනවද? ආ ඔව් ඇහෙනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. දැන් සාමාන්‍යයෙන් මේ දිනවල කියන්නේ සිතේ පවතින ස්වභාවය ගැන අත්දැකීමක් ප්‍රකාශ කරන්න. එතකොට ඊයේ දිනේදී ඇත්තටම උදේ වරුවේ ඇත්තටම අවිස්සාවේල්ලේ තිබුණු හිතවත් කෙනෙකුගේ ගෙදරක තිබුණු සාක්ෂිදානි පොඩ්ඩක් ඇහෙනවා මදේ බන්ධ ජීව මාත්‍යා. තාටිය ලංගලක් කතා කරන්න එතකොට මං හිතන්නේ ඇහෙවි. දැන් ඇහෙනවා සර්. ආ ඔව් දැන් ඇහෙනවා. ඔව් ඊට පස්සේ මේ හවස තිබුණ අපේ උසස් පෙළ පන්තියේ ඉඳපු ළමයි යාළුවන්ගේ එකතුවක්. එතකොට ඒකට ඇත්තටම මම ඔය ඉස්සෙල්ලත් ඔය වගේ කීපයක්ම තිබුණා ඒවට ගියා. ඉතින් ඒවට ගිහිල්ලත් ඉතින් අර ඒ තියෙන හිත එච්චරම කැමති නෑ ඒවට. නමුත් ඇලීම් ගැටීමක් නෑ. නමුත් මේ සැරෙත් මම බැලුවා ඒකට මග ඇරලා ඉන්න. නමුත් ඉතින් අර කරපු පෙරැත්තේ නිසා ඉතින් ගියා. ඉතින් ගිය රෑ අතේ ඉඳලා රෑ දෙක පමණ වෙනකන් ඒ අයත් එක්ක හිටියා. ඉතින් ඒ ඉන්නකොට දැන් ඒ අය ඇත්තටම කතා කරනවා පන්තියේ වාඩි වෙලා හිටපු තැන් මට ඇත්තටම ඉතින් ඒවත් මතක නැහැ. ඊළඟට මම කොහොමද ඩයිෂික කියලා දුන්නේ? මොකද්ද කියලා දෙන්නේ? ඩයිෂික ගණන්. ආහහහ. ඒ කියන්නේ දැන් බඳුජීව මහත්තයා ගණිත ගුරුවරයෙක්ද? දැන් ක්ලාස් එකේ ඉතින් අපි ආ ඒ කාලේ ඔව් ක්ලාස් එකේ ඉතින් කාලේ ඔව් හරි හරි. ඉතින් ඒවා ඒවා එහෙම ඉතින් ඒවා ගැන මට කිසිම මතකයක් නැහැ. හරි. එතකොට ඒ වගේම ඒ අය අපේ ගෙදර ආවා. ඒ ආවත කියලා ඇත්තටම මට ආපු බවවත් මට මතක නැහැ. හරි. ඉතින් ඒ ඇවිල්ලා ළින්දට ගිහිල්ලා නාපු හැටි ගෙදර කෑම මේසේ තිබුණු විදි දේවල් ඒවා ගැන ඔක්කොම මතක් කරනවා. නමුත් මට ඒ කිසිම දැන් ඒගොල්ලෝ කියන කොට වුණත් ඒ කතා කරපු යාළුවා මතක් කරපු යාළුවාවත් ඒකට සම්බන්ධ වුණාද කියාද කියලත් මට මතක නැහැ. හරි. ඔව්. ඉතින් මේ වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. එතකොට තව දැන් මේ වෙලේ මේ UK වල ඉන්න යාළුවෙකුට ඒගොල්ලන් ෆෝන් එකක් අරගත්තා. ඔව්. ඉතින් ඒගොල්ලෝ අරගෙන ඉතින් ඒ යාළුවත් එක්කත් කතා කළා. මටත් කතා කරන්න දුන්නා. එතකොට ඉතින් මට එහෙම කතා කරන්න දුන්නාමත් මට මොනව කතා කරන්නද කියලා ඇත්තටම දෙයක් නැහැ ඉතින්. දෙයක් නැහැ. ඔව්. ඉතින් යාළුවා කිව්වා දැන් අපිට කතා කරන්නෙත් නෑනේ කියලා. ඔව්. ඉතින් මම කිව්වා මගේ දැන් කතාව නැවතිලා තියෙන්නේ කියලා. යන්න දෙයක් නෑ. අතන ඉතින් එහෙම කියලා මම තව යාළුවෙකුට දුන්නා. එහෙම කතාවක් එක ඉස්සරහට ගෙනියන්න හෝ එහෙම කැමැත්තකුත් නෑ. ඒ වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. හරි. එතකොට ඉතින් ඒක ඉවර වෙනවා. ඉතින් ඇත්තටම රාත්‍රී 2 වගේ වෙනකම් පිටිය ඉඳලා තමයි අවසන් වුණේ. නමුත් එතනින් ගినాපු කිසිම දෙයක් නැහැ ඇත්තටම. හොඳයි. ඔව්. කිසිම දෙයක් නැහැ. අර දාන ගෙදර ගිහිල්ලත් ආවත් ඉතින් එහෙම කියලා මහන්සියකුත් නැහැ. දැන් එහෙම අවිල් ඉවරලා ඒක තමයි සාමාන්‍ය ස්වභාවය. ඇත්තටම කිසිම දෙයක් නැහැ. මම දැන් අද උදේත් බැලුවා මට කිසිම එතනින් ගినాපු දෙයක් තියෙනවද කියලා කිසිවක් නැහැ. හොඳයි. ඔව්. ඒක තමයි සමනෝස ස්වභාවය. එතකොට අර වගේ අමතක වීම ඒගොල්ල මතක් කරනකොට ඒක සාමාන්‍ය ස්වභාවයක්ද නැත්නම් කියලා. ඔව් අනිවාර්යෙන්. ඉතින් ඒක තමයි වෙන්නත් ඕනේ බඳු ජීව මහත්ය. දැන් හුඟක් වෙලාවට අපි භාවනා කරන්න පටන් ගත්ත කාලේ ওই தත්ත්වය අපිට නැහැ. අපි මොකක්hari පාටි එකට ගියා නම් යාළු මිත්‍රයෙක් හම්බුනා නම් ඉතින් අර භාවනාව ඔක්කොම ඉවරයි. තාවත් ඉතින් දවස් ගාන සති ගානක් යනවා ආයෙ හිතපු තත්ත්වෙට හිත ගන්න. මොකද අර වෙච්ච කතා කල්ලාප ආයෙත් ඉතින් හිතට එනවා. ආයි ඒ මතක් කරගත්ත දේවල් ආයෙත් ඉතින් අලුත් වෙලා ආයෙත් ඔන්න හිත පෑරෙනවා. ඒ නිසා ආයෙත් හිත තැම්පත් කරගන්න සාමකාමී කරගන්න සෑහෙන කාලයක් ගත වෙනවා.
නමුත් ඒ හිතේ ඒ தත්ත්වය එන්න එන්න අඩු වෙන එක තමයි වෙන්නේ. අපි ටික ටික භාවනාව අපේ හිතේ වැඩෙන්න වැඩෙන්න විපස්සනාවක් හිතේ වැඩෙන්න වැඩෙන්න එතකොට හිත ඒ අකම්පිත වෙන தත්වයකට එහෙම නැත්නම් අර වගේ සංසිද්ධීන් වලට මුහුණ දුන්නට ඒවෙන් කැළඹෙන්නේ නැතිව කැළමුණක් ඉක්මනටම රිකව වෙන தත්වයකට යථා தත්වයකට පත් වෙන தත්වයකට තමයි පත් වෙන්නේ. ඉතින් ඒක ඒක එක අතකින් අපිට අපේ හිතේ සිද්ධ වෙන මේ පරිණත වීම නැත්නම් දහම අපේ හිත තුල ක්‍රියාත්මක වීම උරගා බලන්න අවස්ථාවක් කරගන්න පුළුවන්. ඒ කාලේ මම කොහොමද කටයුතු කළේ? ඒ කාලේ මම පාටියකට ගියාම ඒ කාලේ මගේ යාළු මිත්‍රය හම්බුනහම මට ඔය වගේ තත්ත්වයක් තිබුණාද? මගේ හිත නැත්තම් අවුල් වුණාද? මගේ හිත වික්ෂිප්ත වුණාද? අද මේ වගේ තත්ත්වයකට පත් වුණාම මගේ හිත කොහොමද ප්‍රතික්‍රියා දක්වන්නේ? ඒගොල්ලොත් එක්කත් හිටියා මම නොහිටියත් නෙමෙයි. යම් යම් පමණකට මම එයත් එක්ක හොඳ හිත පවත්වන්න උත්සාහන්ත වුණා. හැබැයි ඒගොල්ලෝ කියපු කරපු දේවල් මගේ හිතට ඇවිල්ලා ඒවා එක්ක ප්‍රපංච කළා. හිතේ තිබිච්ච සාමය නැති කළා, විනාශ කළා, එහෙම කළා නැහැ. කියලා අන්න එහෙනම් අපිට අපේ තත්වය ගැන එක්තරා අන්දමකින් ඇගයීමකට ලක් කරන්න, ඒක ගැන විමසා බලන්න අවස්ථාවක් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මමත් يعني හුඟක් දෙනකොට يعني විශේෂයෙන්ම ඒ භවනා කරන්න එන අයට ඉතින් මාත් ඔය කතාව කියන පොඩ්ඩක් නිකන් දාලා බලන්න දැන්. යම් අනතුරුදායක පරිසරයක නිකන් දාලා බලන්න දැන් මොකද කොහොමද දැන් මෙයා ප්‍රතික්‍රියා දක්වන්නේ? තාමත් මේක ගැටෙනවද? වෙච්ච සිද්ධීන් අල්ලගෙන දවස් ගණන් තාමත් කල්පනා කරගෙන කතා කර කර ඉන්නවද? නැත්තම් ඒ සිද්ධිය එතනින් ඉවරයි. ආයෙත් ඇවිල්ලා අර බොහොම සාමකාමී නතර වෙච්ච ගතිය, අකම්පිත ගතිය, මිශ්‍ර නොවෙච්ච ගතිය හිතේ තාම රැකිලා තියෙනවද? දැන් ඒක අපිම කළා වනේ බලන්න. නේද? ඔව්. එහෙමයි සෝ. ඔව්. මොකද ඒක හොඳම අත්දැකීමක් ඇත්තටම. මම දැන් අද විමසලා බැලුවා. ඇත්තටම එතනින් ගෙන අපි කිසිම දෙයක් නැහැ. හොඳයි. ඔව්. හොඳයි සාර. හොඳයි. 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 දරුවන් සන්නයි. ඊළඟ දහම් ගැටලුව සන්ධ්‍යා මහත්මියට අසන්න පුළුවන්. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ, ගැටලු තුනකට උපදෙස් ඔබ වහන්සේගෙන් බලාපොරොත්තු වෙනවා. ඔව්. පළවෙනි එක අරමුණු කෙරෙහි විමසීමක් වීමේදී අතුපාඩු සෙවීමට නැඹුරුවක් දක්වන බවත්, එහෙම නැඹුරුව එදිනදා ජීවිතයට බලපාන බවත් දැනගන්නට ලැබුණ අතර මේක වුණා. මම ටිකක් දේශපාලනට මේ හුඟක් කතා කරා පෞද්ගලික දවස් කීපේ. එයට පිළියමක් ලෙස ඉන්දිය සමතාවය සඳහා බුදුගුණ භාවනාව, මෛත්‍රී භාවනාව, සක්මන් භාවනාව, පර්යාංකයන්තරගත භාවනා කාලසටහනකට කොහොමද යොදානන්නේ ස්වාමීනි? මොකද අන්තිමට අහන්නේ මට තේරුණේ අන්තිම වාක්‍ය කියන්නේ ඒවා අඩු කරගන්න මොකද්ද කරන්න හදන්නේ? හරි. ඔව්. ඔව්. සාමාන්‍යයෙන් මේ මතක් කරන්නේ ඔව් ඔව්. ඔය මෛත්‍රී භාවනාව එහෙම අපි එමු කරන්නේ කොහොමද අපිට අපි ඔය අර වගේ අරමුණු වෙන පිළිමත් වීම හින්දා ටිකක් එහෙම ඔය දේශපාලෙන් දෙම ගැන කතා කරන්නේ ඉන්නවා නා. ඔව්. නැති මෛත්‍රියක් කියන එක මොකද ආයෙත් ඉතින් අර මෛත්‍රී පැත්තට දාගත්තාම ආයෙත් අර සත්පුජ්‍යල සංඥා පැත්තට යන්න ඉඩ තියෙනවා. ඒකයි ටිකක් අර ගැඹුරකට යනකොට මෛත්‍රියකට වඩා වටින්නේ සතිපට්ඨානෙ තමයි. සතිපට්ඨානෙම අපිට පුළුවන් නම් අපේ හිත රැකගන්න. ඒක මං හිතන්නේ අරිට වඩා හුඟක් ප්‍රබල මේ විසඳුමක් වෙනවා. මොකද මෛත්‍රියදි කරන්නේ ඉතින් අපිට නම් తాවකාලිකව පැලැස්තරයක් කලවලා කමක් නැහැ. ඉතින් ඒගොල්ලෝ එහෙම කරාට ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ටත් ඉතින් යහපතක් වෙන්න ඕනේ කියලා ඉතින් එහෙම අපිට ඉතින් හිත හදාගන්න පුළුවන් වේවි ටිකක් දුරට. නමුත් ඒක తాවකාලිකයි. ඒක එච්චරම සාර්ථක විසඳුමක් නෙමෙයි. හැබැයි ඉතින් ඒකෙත් වරදක් නැහැ. මොකද අපිට එක පාටම සියල්ල සම්පූර්ණ කරගන්න බැරි නිසා. දැන් අපි අර රාගයක් හිතේ ඇති වුණාම අසුභ භවනාව පාවිච්චි කළා ඒක යම් තාද්දුරට කර මැඩපවත්වනවා වගේ. ද්වේෂයක් හිතේ පහළ වුණාමත් මෛත්‍රියක් පාවිච්චි කළා අපේ හිත සමනයකටපත් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඒවා එකතකින් తాවකාලික විසඳුම් ඊට වඩා ගැඹුරක් අපි නුවණක් දිනු කරලා විපස්සනාවක් වඩලා ඒ සතිපට්ඨානයක් දිනු කරලා යන ගමන තුර තියෙනවා. හැබැයි ඉතින් ඒක ඒ විසඳුම අපිට හොඳට කාවදින්න අපේ හිත තුල ධාරණය වෙන්න
ටිකක් කාලයක් යනවා ඉතින්. ඉතින් මේ කාලයක් යන නිසා තමයි අර වගේ උපක්‍රම අපි භාවිතා කරන්න තියෙන්නේ. පොඩ්ඩක් බුදු ගුණයක් වඩලා හිත ටිකක් මුරුදු කරගන්න. ඊළඟට මෛත්‍රියක් වඩලා හිත ටිකක් මුරුදු කරගන්න. මොකද එතකොට නිය අර සමාව දෙන ගතියක් තියෙනවා. මුරුදු බවක් තියෙනවා. කමක් නැහැ ඉතින් මේ මිනිස්සු මෝඩයි. ඒ නිසායි මෙහෙම කරන්නේ කියලා ඉතින් අර සමාව දෙන ගතියක් ඒක ඉවසන ගතියක් හිතේ ඇති වෙන්න පුළුවන්. ඔව් නෑ ඇත්තම ඒක දෙපැත්තම තියෙනවා. අපිට යම් පමණකට බුදුරජාණන් වහන්සේගේ ඒ කියන්නේ ඉගැන්වීම් අත්‍යවශ්‍ය වෙනවා. යම් පමණකින් ඉතින් සෑහෙන පමණකට අත්‍යවශ්‍ය වෙනවා. දැන් මෙතන වෙන ගැටලුව තමයි අපි හුඟා ග්‍රන්ථ පරිහරණය කිරීම කරන්න යෑම හරහා අපි සුතමේ ඥානයටම අධික තැනක් ප්‍රබල තැනක් දීම හරහා භාවනාවේදී ඒක ඉස්සරහට පයින්නවා. අදින නිකන් අර ගුණාට කලින් කරත්තේ බැඳ වගේ තත්ත්වයක්පත් වෙන්න පුළුවන්. අපි මේ බොහොම සරල අත්දැකීමක්නේ භවනාදී ලබන්නේ. එතන වම දකුණ කියලා එතන අවධානය පවත්වනකොට ආශ්වාසයක් ප්‍රශ්වාසයක් කියලා අවධානය පවත්වනකොට මේ අපි ඉදිරියෙන් තියාගත් අරමුණ අතිශය සරල අරමුණක්. ඒකට අර ග්‍රන්ථ වලින් දාගත්ත මේ මහා රාශියක් තොරතුරු ටික ඉතින් මේ සරල අරමුණ මැඩපවත්වගෙන මේ සරල දැනීම මැඩපවත්වගෙන හිත ඇතුලේ හොල්මන් කරන්න පුළුවන්. හිත ඇතුලේ යා මේ නිකන් පැනලා දෙන්න පුළුවන්. එතන තමයි බාධාව තියෙන්නේ. දැන් හුඟක් අපි පොත්පත් කියවලා තියෙනකොට ඔන්නය බාධාව අපිට තියෙනවා. ඉතින් එතකොට එතනම අපි හදන්න ඕනේ ඒක. දැන් ඔයාගේ වැඩක් මෙතන නැහැ. ඔය සුද්ධමේ ඥානේ නෙමෙයි මං දැන් දිනු කරන්න හදන්නේ. භාවනාමේ ඥානයක් දිනු කරන්න හදන්නේ. ඒක මං අයන් ඉඳන් පටන් ගන්න ඕනේ. ඒක මම ආදුනික මනසකින් පටන් ගන්න ඕනේ. මෙලෝදයක් දන්න කෙනෙක් කියලා නෙමෙයි මෙලෝදයක් දන්නේ නැහැ කියන තැනකින් ඕනේ මං පටන් ගන්න කියලා ඒ අත්දැකීමට මූලිකත්වය දෙන්න අපි දැනගන්න ඕනේ. ඒකත් නුවණක්. පොතේ දැනුම මෙතෙන්ට ගාව ගන්න නැතිව කාගෙන්වත් කොපි කරන්න යන්නේ නැතිව ණයට ගන්න යන්නේ නැතිව මේ අපි මේ මොහොතේදී වර්තමානයේදී ලබන අත්දැකීමට වටිනාකමක් දෙන්න මුල් තැනක් දෙන්න ඒක අර අහ කියාගත්ත දේවල් වලින් මිශ්‍ර කරගන්න නැතිව ඉන්න අපි වග කියන්න ඕනේ. ඒක කරගන්න පුළුවන් නම් පොත්පත් දැලුවට කමක් නැහැ. නමුත් හුඟක් වෙලාවට වෙන්නේ අපි අර පොත්පත් වලින් අහපු දේවල් වලපු දේවල් මේ අපිට පුංචි අරමුණක් පුංචි අත්දැකීමක් ආපු ගමන් ඔන්න ඉස්සරහට පයින්නවා. එයා ඉස්සරහට පැනලා රටේ ඇති කතන්දර කියනවා පොත්පත් කියලා දෙනවා අර පොතේ මෙහෙම තියුණයි කියලා කියනවා අර ස්වාමීන් වහන්සේ මෙහෙම කිව්වයි කියලා කියනවා. ඉතින් එතකොට ඉතින් අර ලස්සන්ට පිපිගෙන ආපු මල පරවෙන්න ගන්නවා. ඒක සතියෙම කියන්න බෑ ඇත්තටම. සතියට එහා ගිය තත්ත්වයක් කියලා කියන්න පුළුවන්. මොකද සතියෙන් එක්තරා අන්දමක අරමුණු නොගැනීම කියනවට වඩා අරමුණු දැන ගැනීම සිද්ධ වෙනවා. ප්‍රඥාවෙන් තමයි උපාදාන නොකරන තත්ත්වයකට හිත අරගන්නේ. එතකොට ඇත්තටම සතිය දියුණු කරගෙන යනකොට දැන් ඔතන සතිපට්ඨානය කියන එක මට්ටමක්, සතියේ බට්ටාන භාවනා කියන එක තව මට්ටමක්, සතිපට්ඨාන භාවනා ගාමිනින්ච පටිපදා කියන එක තව මට්ටමක්. ඔය විදිහට බුදුරජාණන් වහන්සේ ඔක බෙදලා පෙන්නනවා. මුලදී තියෙන්නේ සතිපට්ඨාන. ඒ කියන්නේ සති සිහිය පිහිටුවීම. යම්සි තෝරාගත්ත අරමුණු පරාසයක සිහිය පිහිටවනවා. ඊට පස්සේ තමයි සතිපට්ඨාන භාවනාව තියෙන්නේ. මේ පිහිටවපු අරමුණු වල යථා ස්වභාවය විග්‍රහ කරලා බලනවා. ඒක විමසලා බලනවා. ඒතකොට තමයි අන්න සමුදය ධම්මානුපස්සීවා, වය ධම්මානුපස්සීවා කියන කොටස් වලට අපි එන්නේ. ඒ විපස්සනා පැත්ත. ඊට පස්සේ ඔන්න ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් හිත උපාදාන නොකරන තත්වයකටපත් වෙනවා. දැන් ඉතින් ඊළඟට ප්‍රතිපදාවක් අවශ්‍ය වෙනවා. මේ උපාදාන නොකරන චිත්ත මට්ටම දිගට පැවැත්වීම සඳහා ඒ සඳහා තමයි ආරෂ්ඨාංග මාර්ගයක් අවශ්‍ය වෙන්නේ. හොඳයි, ඉතත් හැකි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. හොඳයි, තෙරුවන් සරණයි. මට ඊළඟ දහම් ගැටළු තුෂාරි ඉදිරිපත් කරන්න පුළුවන්. ඔව්. සංඝාතදේශනාව හා සම්බන්ධ මේ අර මොක්ඛය ගැන විතරෝ ඒ කියන කතා කරනකොට
දැන් අපි දෙයක් දකින්නකොට ඒක අපේ හිතේම ඇතිවන ජීවන පුද්ගලය ඉන්නවා ඒ පුද්ගලය අපි කරනවා නමුත් මට සාපේක්ෂව මගේ හිතේ ඇතිවන දෙයක් කියන එකත් ඉතින් ඒකට සත්පුද්ගල සංඥාවක් එළියෙත් නැහැ ඒ කියන්නේ දැන් මගේ එතන සිතක හැසිරීම කතාවක් විතරයි කියන හැඟීම ඇරුණකොට මෝහය සම්බන්ධව තව මොන හරි දේවල් කියනවා කියලා දැනගන්න සත්‍රිපාන් අසු පහසේ නහතන්න ඉතින් ඒ කියන්නේ අපිට ඒ වෙලාවේදී ඒක මේ ওই විදිහට අවබෝධයකින් මේ ගොඩ දාගත්ත වෙන්න පුළුවන්. එතෙන්දී අපි නිවැරදිව නුවණ පාවිච්චි කළා සත්පුජ්‍යල සංඥාවකින් ගන්න නැතුව මෙතන හුදෙක් අපි තුමු ධාතු ස්වභාවයක් ස්කන්ධ පහක් ওই විදිහට ඉතින් අපි මේක නිවැරදිව අවබෝධ කරගෙන මෝහයක් ගත්තේ නැහැ. ඉතින් ඒ වගේ ඉතින් හැමතැනම ඉතින් අපි කරන්න අවශ්‍ය වෙනවා. අර එක තැනක අපි ওই විදිහට බේරුණා කියලා සියල්ල සම්පූර්ණ වෙන්නේ නැහැ. නැවත නැවතත් මේ විදිහට අපි නුවණ පාවිච්චි කරන්න අවශ්‍යයි. සත්පුජ්‍යල සංඥාවක් ගන්න නැතිව නුවණින් යුක්තව කටයුතු කරන්න අවශ්‍යයි. මොකද සමහරවිට මේකේ තියෙන සමහරවිට මෙතන තියෙන ගැටලුව තමයි අපි එක පැත්තකින් බේරනකොට තව පැත්තකින් අහු වෙනවා. ඒ කියන්නේ හිත හරිම වංචනිකයි. එක පැත්තකින් ඔන්න මම බේරගත්තා. මෙතන සත්‍යයක් නැහැ, පුජ්‍යලයක් නැහැ, මොකක් හරි කියලා අහු වුණා. මේ බේරගත්තා. ඊට පස්සේ ඔන්න අනිත් පැත්තට යන පුළුවන් අම්මෝ දැන් නම් මට මේක හොඳට තේරුණා. මේ මට විතරයි ඉතින් දැන් ඕක තේරුනේ අනිත් පැයට නම් තේරලා නැහැ කියලා ඔන්න ඉතින් අනිත් පැත්තට තව සිතුවිල්ලක් පහළ වෙන්න බලුවා. ඉතින් අතනින් බේරුණාට මෙතන අහු වෙලා. ඔන්න ඒ වගේ තියෙන හරි වංචනික ගතියක් හිතේ එහා සැලකිල්ලෙන් යා යුතු ගමනක් තියෙනවා. එහෙමයි සල්නා එතනදී හිතේක ක්‍රියාකාරීත්වය විතරක් හිතේ ක්‍රියාකාරීත්වය විතරක් වගේ දක්න දතිය නේසන කමක් නැහැ කමක් නැහැ. ඔව්. ඒක හරි. ඒ කියන්නේ හිතින් හිතට ආව යම් කිසි සංඥාවක් ඒක සංඥාවක් පමණයි ඒක හිතින් ඔන්න බැහැර වුණා. එතනින් අවසානයි. ඒක සංඥාවේ එතනදී ඒ කියන්නේ අපි ඒ විදිහට දකින්න හුරු වුණාම ඔව්. තාප් මේදර උභාන්සේ ධර්මදේශනා සඳහන් කරපු විදිහට අකම්පිත බව එහෙම නැත්නම් අමිස්ස ගතිය ඒ දේවල් අපිට අර ප්‍රතිපල විදිහට වගේ දකින්න එකක් නේද සංඥා. හරි අන්න හරි. ඒ කියන්නේ දැන් අපි ওই தත්ත්වය අපි විපස්සනා නුවණක් පාවිච්චි කරලා මේ කටයුතු කරනවා නම් ඔය අද ඒ සෝන රහතන් වහන්සේ විස්තර කරන ඒ ගුණ රාශිය අපේ හිතෙත් යම් පමණකට රැකිලා තියෙන්න පුළුවන්. හිත මිශ්‍ර වෙන්න ගියේ නැහැ, කතන්දර ගොතන්න ගියේ නැහැ, විතර්ක කරන්න ගියේ නැහැ. ඒ දැකපු අහපු දේවල් වලින් සැලුනේ නැහැ. හිත තියෙනවා ඒ තමන්ගේ තිබිච්ච නිස්කලංක ගතිය, නික්ලේශී ගතිය, නතර වෙච්ච ගතිය, උපාදාන නොකරන ගතිය ආරක්ෂා වෙලා එහෙමම තියෙනවා. ඒක අපිත් බලන්න ඕන. දැන් මේ අතර මේ සූත්‍ර දේශනාව ඉදිරියට ගැනීමේ බලාපොරොත්තුවත් ඒකයි. ඉතින් මේවෙන් අපි ඉගෙනගෙන අපිටම යොදලා බලන්න ඕන. මෙහෙම එකක් දැන් තියෙනවද පොඩ්ඩක් හරි. තමන් රහත් වෙලාද කියලා නෙමෙයි බලන්න තියෙන්නේ. මේ රහතන් වහන්සේලාගේ ගුණ පොඩ්ඩක් හරි දැන් අපි තුල දියුණු වෙලා තියෙනවද? එකපාරටම මේ රහත් ගුණ 100%ක් ලබා ගැනීම කරන්න බෑ. මේ පොඩ පොඩ අපි මේ වඩන ප්‍රතිපදාව හරහා විපස්සනාව හරහා පොඩ පොඩ මේ එල්ල කරන දර්ශනය මේ යොමු කරලා තියෙන දර්ශනය මේ කතා කරන ගුණධර්ම අපේ හිතේ වැඩිලා තියෙනවද වැඩෙනවද අපි අනුගමනය කරන ප්‍රතිපදාව හරහා කොයිතරම් දුරට මේ ගුණ අපේ හිතේ වැඩෙනවද කියලා අපිම බොහොම අවංකව නිහතමානීව අපසර හැරලා බලීම තමයි වැදගත් වෙන්නේ. එහෙමයි සම්හාස. එතකොට සම්හාස දැන් අපි දකින්නකොට දැන් යක් අපි දකින්නකොට අපිට ඊට පස්සේ දැනවනේ වෙනද වගේ අපි කම්පිත වුනේ නැහැ. එහෙම නැත්තම් මේ සිතුවිලිත් එක්ක ඉස්සර වගේ මිශ්‍ර වුනේ නැහැ. එහෙම කියලා දකින්නකොට ඒකත් ඒ ස්වභාවය දැනට ගියොත් ඒ කියන්නේ බුද්ධ සංඥාව ගන්න අපි කියන්නේ මම කියන සංඥාව ගැන නොගත්තොත් එතන මෝහෙත් පැටලිච්ච ගතිය අඩුවක් තියෙනවනේ. අනිවාර්යෙන්ම. ඔව්. මොකද නුවණින් යුක්තවනේ නුවණින් යුක්තවනේ ඉතින් කටයුතු කළේ නුවණින් යුක්තව කටයුතු කිරීම නිසාමයි අපි පැටලුනේ නැත්තේ. එහෙමයි තමයි. ඒක එහෙම හැමිටි කරනකොට ඒක ටිකක් අර පුරුද්දක් විදිහට යන්න පුළුවන්. ඔව්. ඒක හරි. සමාවිස්සම්නා හෙදර සමනස ඊට අමතරව මේ ගොඩක් මම මෙහෙම උභාසයෙන් අහන්නේ මගේ තවමනා තියෙන දුර්වලකම් කියලා හොයාගන්න අල්ලගන්න හිඳයි. ඊට අමතරව සමනස මොහේ හා සම්බන්ධව මොකද්ද අනිත් පාඩුවක් තියෙනවා නම් තව පැත්තක්
එකතමයි අවිද්‍යාව පැත්ත විස්තර කරනකොට බුදුරජාන් වහන්සේ ඇතැම් විට ඔය චතුරාර්ය සත්‍ය පැත්ත ගැනම තමයි විස්තර කරන්නේ. අපිට තාම දුක ගැන තේරෙන්නව මදි. අපිට තාම මේ තණ්හාව ෂේ කිරීම ගැන, තණ්හාව අත්හැරීම ගැන තේරෙනව මදි. ඊට පස්සේ නිවන සාක්ෂාත් කිරීම ගැන, ඒ තුල වාසය කිරීම ගැන තේරෙනව මදි. ආරෂ්ඨාංග මාර්ගය ගැන තේරෙනව මදි. ඉතින් එතකොට අපි මේවා තමයි තව තව දිනු කරන්න තියෙන්නේ. එතකොට අපි මේ අත්දකින්නේ දුකක්. එතකොට ඒ දුකට හේතුව එහෙනම් අපි විමසලා බලද්දී එහෙනම් අපිට ලැබෙන්න ඕනේ පිළිතුරක් වශයෙන් ආමෙතන යම්සි ආසාවක් තියෙනවා, යම්සි තණ්හාවක් තියෙනවා, යම්සි උවමනාවක් තියෙනවා. ඒත් ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්න තියෙන්නේ උවමනාව, ආසාව, තණ්හාව අතහැරීම. දුක්ඛ සමුදයං පහතබ්බං. එතකොට ඒක තමයි අතහැරෙන්න තියෙන්නේ. එතකොට ඒක අතහැරියා නම් දැන් එතකොට සාක්ෂාත් වෙන්න ඕනේ නිවීමක්, తాවකාලික නිවීමක්, තදංග නිබ්බුතියක්, නුවණක් මත ගොඩ නැගිච්ච මේ වෙලාවේ අත්දකින්න පුළුවන් සංසිඳීමක්, කෙලෙසුන්ගෙන් තොරවීමක්, උපාදාන වලින් නිදහස් වීමක්. එහෙමනම් ඒ தත්ත්වය කෙනෙකුට මේ අත්දකින්න පුළුවන් වෙනවා. හැබැයි ඉතින් මේක නැවත නැවත කරන්න අවශ්‍යයි. ඒ සඳහා ප්‍රතිපදාවක් අවශ්‍යයි. ඒක තමයි සීල සමාධි ප්‍රඥා වශයෙන් බුදුරජාන් වහන්සේ ආරක්ෂාක මාර්ගයේ දේශනා කරන්නේ. ඉතින් එතකොට මේ බඳු ප්‍රතිපදාවක් අපේ හිතේ නැවත නැවත සිය දහස් වාරේ යොද යොදා ප්‍රායෝගිකව බලන්න සිද්ධ වෙනවා. ඉතින් එතකොට ඒක නැවත නැවත කරන්න ඔන්න ඔය නිකන් අර ඒ නිරීක්ෂකයාගේ தත්ත්වෙ නිතරම විමසා බලාගෙන ඉන්නේ, ඇහැ ගහගෙන ඉන්නේ. කොයි වෙලාවද මේ හිත ගිහිල්ලා මේ වලක වැටෙන්නේ? කොයි වෙලාවද ආයෙත් ගිහලා උපාදාන කරන්නේ? පරණ පුරුද්දට ආයෙත් යන්නේ කියලා නිකන් පොඩ්ඩක් ඇහැ ගහගෙන ඉන්න ඕනේ. ඉතින් එතකොට ගිහිල්ලා ආයෙත් ආයෙත් ගිහිල්ලා පරණ විදියට ඇලෙනකොට ඒකෙන් නිදහස් කරගන්න අපි දැනුවත් වෙන්න ඕනේ. ඉතින් එතකොට මේ නැවත නැවතත් ආරෂ්ඨාංග මාර්ගයේ වැඩිම ප්‍රගුණ කිරීම තමයි ප්‍රතිපදාව වෙන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා මෝහය ගැන බුදුරජාණන් වහන්සේ විස්තර කරනකොට දුක්ඛේ අඥානං දුක්ඛ සමුදය අඥානං දුක්ඛ නිරෝධේ අඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය අඥානං කියලා තමයි දේශනා කරන්නේ හුඟක් තැන්වලදී. ඉතින් අපි නැවත නැවතත් එනවා මේ චතුරාර්ය සත්‍යයක් අපේ හිත තුළ දකින්න උත්සාහත් වෙන්නයි තියෙන්නේ. හොඳයි හොඳයි හොඳයි. ඊළඟ තහම් ගැටලුව ධම්මිකා ඉදිරිපත් කරන්න පුළුවන්. ඇහෙනවද ස්වාමීන් වහන්ස? ඔව් ඇහෙනවා. ස්වාමීන් වහන්ස මම අද කතා කරේ ස්වාමීන් වහන්සේ අද ධර්ම දේශනාව ගැන පුංචි ප්‍රශ්නයක් මතු වුණ නිසා. ඔව්. ඔබ වහන්සේ දේශනා ගොඩක් පැහැදිලිව මේ ස්වාමීන් වහන්සේ කවසු මේ රහතන් වහන්සේගේ ගුණ එතනින් පළවෙනි වහන්සේ කිව්වා නයිස් කම්මෙන් නෙමි වාසය කරනවා කිව්වා. ඊට පස්සේ විවේකී වාරණයකට වගේ වාසය කරනවා කිව්වා. ඊට පස්සේ මේ අවිහිංසක නිහතමානී වාසය කරනවා කිව්වා. තණ්හාව දුරු කරලා වාසය කරනවා, උපාදාන නිර භවන සාදා වාසය කරනවා. මේ සියලුම දේ කරන්නේ බිනාන් කිසිම හේතුවක් නිසා නෙමෙයි, රාග දේශ මොහ සැකිරීම නිසා රහතන් වහන්සේ එහෙම ඉන්නේ කිව්වා. හයවෙනි කාර්ය අසම්මෝහාදි මුත්තෝ කියලා ඉතින් එතන කියන්නේ. ඒ කියන්නේ දැන් අපිට වෙන්නේ හුඟක් වෙලාවට අපි කෙනෙක් පුජ්‍යලයක් මමෙක් හදන එකනේ වෙන්නේ. දැන් අර මතකනම් චබ්බිසෝදන සූත්‍රයේදීත් එක නගන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ කෙනෙක් හදන හැටි දකින්නේ, මමෙක් හදන හැටි දකින්නේ. එතකොට පුජ්‍යල භාවයක් අපි තුල ගොඩනැගෙන හැටි දකින්නේ. මේක ඇත්ත වශයෙන් ඉන්න කෙනෙක් නෙමෙයි, ඇත්ත වශයෙන් ඉන්න සත්වයක් නෙමෙයි, ඇත්ත වශයෙන් ඉන්න පුජ්‍යලයක් මමෙක් නෙමෙයි. අපි අපේ තියෙන මෝහය නිසා හදන මමෙක්, සංස්කරණය මත ගොඩනැගෙන මමෙක්, පුජ්‍යලයක් සත්වයක් තමයි මෙතන ක්‍රියාත්මක වෙන්නේ. ඒතකොට මේ අසම්මෝහාදි මුත්තෝ කියලා කියද්දී මේ මට හිතෙන විදිහ මම මේ කියන්නේ. අපි පුළුවන් තරම් ඒබඳු පුජ්‍යල භාවයක්, මමත්වයක්, සත්ව පුජ්‍යල භාවයක් හදාගන්නේ නැතිව වාසය කරන්න, ඒ වගේම ඒබඳු දෙයක්, ඒබඳු සිතුවිල්ලක් හිතේ පහළ වෙනවා නම්, ඒබඳු මඤ්ඤණාවක් හිතේ ඇති වෙනවා නම්, ඒක දකින්න අදිෂ්ඨානශීලීව ඉඳීමක් තමයි අසම්මෝහාදි මුත්තෝ හෝති කියලා කියන්නේ. මොකද මේ ඒබඳු මුලා නොවන තත්වයක, ඇඳගන්න නැති තත්වයක, අපි සාමාන්‍ය කෙනෙක් ඇඳගන්නවා කියලා එක එක පුජ්‍යලයක් වශයෙන් අපි ඇඳගන්නවා, කෙනෙක් වශයෙන් ඇඳගන්නවා. නැත්තම් අපි තව තනතුරක් දාගෙන ඔන්න ඒ තනතුර මුල් කරගෙන අපි ඇඳ ගන්නවා. ඉතින් මේ එක එක චරිත වලට අපි ඇඳ ගන්නවානේ දවස පුරාම. ඔන්න ඒ ඇඳ ගන්න තුව ආසය කරන්න පුළුවන් ගතිය.
ඒ තුලින් කෙනෙක් පුංජලයේ අහවලා මෙයා කියලා මේ හදාගන්න නැතුව වාසය කරන්න පුළුවන් ගතිය. තමයි එහෙමනම් මේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එතකොට ඒක දැන් අර කලින් සූත්‍රයේ දේශනා කළා වගේ මේ එළියේ තියෙන විවිධාකාර නිමිති හරහා මේක වෙන්න පුළුවන්. ඇහෙන් කනින් ආසාදියෙන් ඒ ගන්න අරමුණු හරහා මේක වෙන්න පුළුවන්. ඒවට ගිහිල්ලා හේතු වෙන්න පුළුවන්. අනිත් පැත්තෙන් අපි තුලින්ම පැන නැගෙන විවිධ හේතු හරහා වෙන්න පුළුවන්. ඉතින් තවත් වශයෙන් තවත් විදිහකට කියන්න පුළුවන්. මෙන්න මේ මෙතන මේ නිකන් අර අතම්මේතාවය තමයි කතා කරන්නේ. කෙනෙක් බවට පත් වෙන්න එපා. දෙයක් බවට පත් වෙන්න එපා. හිත නිදහසේ පවත් ගන්න. අනිශ්චිතව පවත් ගන්න. ඒ කියන්නේ එකම తත්වය විවිධ පැති හරහා දේශනා වෙලා තියෙනවා. එහෙමයි සම්පූර්ණ. ඔව්. ඔව් ඇත්තටම කියන්නේ මම හැදෙන්නේ ඒක මම අනුමත කළා මම හදන්න ඉඩ දෙන්නේ මම ඉන්නවා කියලා හිතාගන්නේ අපි ගාව තියෙන මෝහය නිසා. දැන් අසම්මෝහාදි මුත්තෝ කියන්නේ ඒකට ඉඩ නොදී වාසය කරන්න මම නිකන් පොඩි උත්සාහයක් දරනවා. මගේ හිතේ අදිෂ්ඨානයක් පිහිටවාගෙන ඉන්නවා දැන් මේ හිත මාව රවට්ටන්නයි හදන්නේ. කොයි වෙලාවෙ හරි මාව අන්දන්නයි මෙයා බලාගෙන ඉන්නේ. ඉතින් මම ඒවට ඇඳගන්න නැතුව ඉන්න ඕනේ කියලා අන්න හිතේ තියෙනවා අදිෂ්ඨානයක්. එහෙමයි සාරා. ඔව්. ඔව්. තව පුංචි ප්‍රශ්නයක් ස්වාමීන් වහන්සේ දැන් මේ අපේ ගොඩක් අය ප්‍රශ්න අහන අය මේ අනගින් ඇහෙනවා. ඒගොල්ලෝ මේ මේ කායන් මේ පරියංග භාවනාව හරි මේ සක්මන් භාවනාව හරි පැය දෙක තුන ඉන්නවයි කියලා ගොඩක් අය කියනවා. ඇත්තටම එහෙම නැතුව නිකන් දවසට පැය භාගයක් වගේ ඒ වගේ කිරීමෙන් අපිට මේක ප්‍රතිඵලයක් ලබා ගන්න බැරි වෙයිද සාරා මහන්ස? ඒක එක එකනා මත තීරණය වෙනවා. ඒ කියන්නේ ඇතම් කෙනෙකුට හුඟාක් හිත වික්ෂිප්ත නම් සෑහෙන වෙලාවක් පරයන්ක භාවනාවේ යෙදලා ඒ හිතේ වික්ෂිප්ත භාවය එහෙම නැත්නම් විසිරිච්ච ගතිය අඩු කරන්න ඉතින් සෑහෙන කාලයක් භාවනා කරන්න අවශ්‍යයි. එතකොට ඒකට ඉතින් සක්මන එකතු කරන්න අවශ්‍යයි. එදිනදා ජීවිතයේදී සිහිය පවත්වන්න අවශ්‍යයි. ඒ කියන්නේ මුල් කාලෙදී පුදුමාකාර කැපවීමක් අවශ්‍ය වෙනවා. මොකද එහෙම නැත්නම් ඉතින් කියන්නේ දවසට පැය භාගයේ දවසට පැය භාගයේ ඉතින් දිගට කරාම ඒක නොකර ඉන්නවට වඩා හොඳයි. හැබැයි ඉතින් අර යකඩේ රත් කරගන්න සෑහෙන කාලයක් යනවා. හැබැයි ඉතින් හොඳට ගින්දර දාලා නිතිපතා ඒ කටයුත්ත කරනවා නම් ඉක්මනටම යකඩේ රත් වෙනවා. ඒ වගේ දෙයක් තමයි අපේ හිතෙත් තියෙන්නේ. මොකද අපි පැය භාගයක් භාවනා කරලා ඉතින් මේ පැය 24ම 23යි පැය භාගයක්ම අපි මේ හිත දූෂිත වෙන කටයුතු වල නම් නිරත වෙන්නේ. ඉතින් එතකොට අර කාලය අපි අතනින් හැදුවට මෙතනින් ආයෙත් කෙලසෙනවා. එතකොට ඉතින් භාවනාවේ ප්‍රතිඵලයක් ගන්න සෑහෙන කාලයක් ගත වෙනවා. නමුත් අර මුල් කාලේ අපි ටිකක් කැප වෙලා මේකට තැනක් දීලා අපි හිතමු භාවනා වැඩසටහන් වලට එහෙමත් සම්බන්ධ වෙලා හැකිය හැකි අවස්ථා වලදී ඒක ලොකු ගැම්මක් අරන් දෙනවා නම් එතකොට අන්න ගමන ටිකක් ඉක්මන් වෙනවා. ඊට පස්සේ දැන් අපි හිතමු අපි ටිකක් ගැඹුරට මේක දියුණු කරගත්තා. දැන් අපි හිතමු උපාදාන වලින් තොරව ඉන්න පුළුවන් තත්ත්වයක් හිතේ తాවකාලිකව හදාගත්තා. ඉතින් ඊට පස්සේ අර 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 කියපු තරම් පැය 10 12 භවනා කරන්න අවශ්‍යත් නැහැ. මොකද එහෙම කරන්න ගියොත් ආයෙ පැටලෙන්න පුළුවන්. ඒක නෙමෙයි දැන් අවශ්‍ය වෙන්නේ. දැන් අවශ්‍ය වෙන්නේ මේක උරගා බලන්න. අනිශ්චිත වාසයක් පුරුදු කරන්න. ඒ පුරුදු කරන්න ඕනේ පරයන්කේ නෙමෙයි. ඒක පුරුදු කරන්න ඕනේ දැන් සක්මනේදී අනිත් එදිනදා කටයුතු වලදී අනිත් කටයුතු වල නිරත වෙනකොට ප්‍රශ්න එනකොට මේවැය තමයි උරගා බලන්න තියෙන්නේ. කොහොමද මේ අනිශ්චිත භාවය රැකගන්නේ? අකම්පිත භාවයේ රැක ගන්න උපාදාන නොකරන தත්ත්වේ මේ ගැටලු සාගත තැන්වලදී ආරක්ෂා කරගන්නේ කොහොමද? ජීවිතේ හරහා යද්දී කොහොමද ආරක්ෂා කරගන්නේ? කිය කිය මේක උරගා බලබලා යන්න ඕනේ. එහෙම මිසක් අර මුල් කාලේ කරා වගේ පැය 10 12 භාවනා කිරීම නෙමෙයි දැන් කරන්න තියෙන්නේ. ඒ නිසා මුල් කාලේදී මේ විදිහට පැය 10 12 හරි කමක් නැහැ. ටිකක් ගැඹුරින් වැඩේට බැහැලා කිරීමත් අවශ්‍ය වෙනවා. ඒ හරහා ප්‍රතිඵලයක් ටික ටික ලැබෙන්න අපි ඒකට ඒක නිකන් අපිට උරුම කරගත්ත තත්ත්වයක්. ඒකට අනුගත වෙච්ච තත්ත්වයක්. ජීවිතේම භවනා කරගත්ත තත්ත්වයක් අපි තුල හදා ගන්නත් අවශ්‍ය වෙනවා. විතුණ ස්වාමීන් වහන්සේ. හොඳයි හොඳයි. හොඳයි හොඳයි. ඊළඟ දහම් ගැටළු බුද්ධිට ඉදිරිපත් කරන්න පුළුවන්. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. ඔව්. ස්වාමීන් වහන්සේ ඔය දැන් අපේ හිතේ පහළ වෙන ওই විතර්ක කියන ඒවා හැම තිස්සෙම ඇති වෙන්නේ හේතුවක් අනුවමද ස්වාමීන් වහන්සේ?
විවිධ හේතු තියෙන්න පුළුවන්. ඔව් එක හේතුවක් කියලා නැහැ. විවිධ හේතු ඉතින් හිතා ගන්න පුළුවන්. ඒ කියන්නේ වර්තමාන වශයෙන් අපේ ඉන්ද්‍රියන්ගෙන් ගන්න අරමුණු මේවා උසි ගන්නවන්න පුළුවන්. ඊළඟට අපි අතීතයේ අරගෙන තිබිච්ච අරමුණු ඇවිල්ලා මේක උසි ගන්නවන්න පුළුවන්. ඒ වගේම අපි අනාගතයේදී මෙන්න මෙහෙම කරන්න ඕනේ කියලා හිතෙන් හදාගත්ත ප්‍රාර්ථනා අපේ හිතේ සිතුවිලි උසි ගන්නවන්න පුළුවන්. එතකොට ස්වාමීන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේගේ හිතේ යන විතර්කයක් ඇති වුණා කියලා කිව්වේ ස්වාමීන් වහන්සේ ඒක හේතුඵල දහමක් අනුවමද ඇති වුණේ නැත්නම් වෙන්න පුළුවන් ඉතින් කොහොමද ඉතින් හේතුඵල දහමක් අනුවනේ ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඒකත් යම්සේ හේතුවකට ඉතින් පහළ වුණා කියලා කියන්න පුළුවන්. නමුත් ඉතින් අර ඒ රහත් හිතක් ඒකෙන් මැඩපවත්වන්නේ නැහැ කියන එක තමයි තේරුම් ගන්න තියෙන්නේ. විතර්ක පහළ වීම දැන් මෙහෙමනේ. දැන් මීට කලින් අපි දේශනා කළා බුදුරජාන් වහන්සේ මජ්ක්‍ධිම නිකායේදී දේශනා කළා තියෙන අර විතක්ක සංඨාන සූත්‍රය. දැන් විතක්ක සංඨාන සූත්‍රයේ එන එක කාරණාවක් තමයි විතර්කයන් කෙරෙහි වශීතාවයක් පැවැත්වීම. ඒ කියන්නේ Tamanṭu ඕමනා අවස්ථාවේදී හිතන්න පුළුවන් වෙන්න ඕනේ. ඕමනා වෙලාවේදී අපිට හිතමු අපිට අතීතයේ වෙච්ච සිදුවීමක් සම්බන්ධයෙන් අනුස්මරණය කළා. ඒකෙන් පාඩමක් ඉගෙන ගන්න අවශ්‍යයි. ඉතින් එතකොට ඒක හිතනවා. හැබැයි මේ Tamanගේ පාළිත මට්ටමක් තුල සතියේ ආලෝක ධාරාව තුල ඉඳගෙන තමයි මේ කල්පනා කරන්නේ. එතකොට අතීතයට ගිහිල්ලා සම්පූර්ණයෙන් මුලාවටපත් වීමක් නැහැ. ඒ වගේම අපි හිතමු අනාගතයක් ගැන ඔන්න සැලසුමක් හදන්න තියෙනවා. ඉතින් එතකොට කල්පනා කරලා බලනවා. හැබැයි තමන්ගේ පාළිත මට්ටමක් යටතේ සතියෙන් දන්නවා දැන් මෙයා මොකද කල්පනා කරන්නේ කියලා. ඊට පස්සේ අපි තුන් වැඩේ ඉවරයි. දැන් ඉතින් හයි හිත නිශ්ශබ්ද කරගන්නවා. දැන් එකසිතුවිල්ලක්වත් නැහැ. ඔන්න ඔය වගේ තත්ත්වයක් බුදුරජාණන් වහන්සේ විතක්ක සම්ඨාන සූත්‍රයේදී දේශනා කරන්නේ. කොහොමද මේ විතර්කයන් කෙරෙහි අපි එක්තරා අන්දමක වශීතාවයක් එක්තරා අන්දමක අපේ අනසක යටතේ ඒගොල්ලෝ ක්‍රියාත්මක වීමක් අපි කරන්නේ. බුදුරජාන් වහන්සේගේ හිතෙත් අර වගේ මොකද්ද ওই තරකයක්. කා ඉතින් උන්වහන්සේ දැක්කා අත්තරල දැම්මා. එච්චරයි. ස්වාමීන් වහන්සේ මට දැන් ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ දැන් මට අර සමාධිය පොඩි ප්‍රශ්නයක් තියෙනවානේ ස්වාමීන් වහන්සේ එතන. ඒක මට දැනගන්න ඕනි. දැන් මම දැන් වැඩ කරන ආයතනයේ ස්වාමීන් වහන්සේ මමයි මගේ මැඩමුයි තමයි ඉන්නේ. ඔව්. එතකොට අපි දෙන්න ඉඳගෙන හිටියා මම මොකුත් වැඩක් කර කර හිටියේ නැහැ ස්වාමීන් වහන්සේ. ඔව්. එතකොට වෙන කෙනෙක් ඇවිල්ලා තව කවුරු හරි ගැන මොනවාද විස්තරයක් කිව්වා. ලොකු විස්තරයක් කිව්වා. මම එතන මට දැන් මේ ඇහෙන මානේ හිටියේ. ඔව්. හැබැයි මට මොකක්ද කිවි කියලා කිසිම දෙයක් ඇහුන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. හරි. නෑ ඔතන නෑ එතන තියෙන්නේ දැන්. ඔව්. ඔතන තියෙන දැන් සමහර වෙලාවට අපේ හිත මේ වැඩේට බැහැ ගන්නවානේ. ඒතර වැඩේට බැහැගත්තාම ඒ ලෝකයේ තුර අපේ හිත හිර වෙනවා අපේ හිත පටු වෙනවා. ඒතර අපිට ඒ අවටින් ඇහෙන සද්ද මොකක්වත් ඇහෙන්නේ නැහැ. අපි ඉන්නේ මේ වැඩේටම යොමු වෙච්ච මනසකින්, සමාධිමත් වෙච්ච මනසකින්. ඔව් වැඩක් නෑ මම නිකන් ඉඳගෙන හිටියේ. ඒකනේ ස්වාමීන් වහන්සේ. මොකුත් කර කර නෙමෙයි හිටියේ. ඒතකොට දැන් මට මේ මං අර උදේ වැඩ කරන තැනත් අර වැඩි සෙනඟ කවුරුකත් නැහැ. අර මම හවසට ටිකක් වැඩිපුර හුදකලාව ඉන්න ගතියක් තියෙනවා. එදෙන් ස්වාමීන් වහන්සේ මගේ හිත ගත්තම දැන් මට මේ එහෙම අතීතයට එහෙම කොට තුවන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. අනාගතයට කියලා එහෙම ලොකුට තුවන්නේ නැහැ කලාතුරකින් වගේ. හොඳයි. එතකොට දැන් ඔතන සමාධිය වැඩි ගතියක් ඒක පොඩ්ඩක් බලන්න. ඒක පොඩ්ඩක් බලන්න. ඒ කියන්නේ සමහර විට ඒ කියන්නේ දැන් අපිට වෙලාව තියෙනවා නම් ওই විදිහට සිතුවිලි වලින් තොරව උපාදාන වලින් තොරව ඊළඟට මේ අනිශ්චිතව හිත පවත්වන්න ඒක වඩා හොඳයි. ඒක නරකයි කියන්න බෑ. එහෙම දිගට පවත්වන්න ඒක හර මුරුදු අන්දමින් පවත්වන්න. يعني බලන්න නිකන් හිත ඔය වැඩේ කරන්න ගිහිල්ලා නිකන් යම් හෝ අවස්ථාවකදී නිකන් වෙහෙසකටපත් වෙනවද, ස්ට්‍රෙස් වීමක් වෙනවද, නිකන් හරි කර්කශ වීමක්, ඩ්‍රයි වීමක් වෙනවද, එහෙම නැත්නම් හිත බොහොම මුරුදු අන්දමින් මේ தත්ත්වය තුළ තියෙනවද? කියන්නේ හොඳට මුරුදු අතරකින් මෙයාගේ තත්ත්වය කොහොමද? මෙයා නිකන් ඩ්‍රයි වෙලා, කර්කශ වෙලා, නිකන් වියලි ගතියක් මේ හිතේ සහිතවද අර විදිහට ඉන්නේ? මේ එහෙම නෑ. හරිම බොහොම මුර්ධුව මේ සැහැල්ලුවෙන් ඒත් අරමුණු කිසිවක් උපාදාන නොකර එහෙම තත්ත්වයක දින්නේ. ඒ දෙවනි කියපු තත්ත්වය වඩා හොඳයි.
අර වගේ ඕන්ට වඩා කර්කශ වියලි තත්වයක ඉන්නවට වඩා දැන් අපිට පුළුවන්නේ අරමුණක් නොගෙන ටිකක් හැබැයි වියලි ගතියක ඉන්නත් පුළුවන්. හැබැයි හරිම මුර්ධුව අරමුණක් නොගෙන ඉන්නත් පුළුවන්. හිතේ කිසි ආයාසයක් නැහැ, ආතතියක් නැහැ, වියලි ගතියක් ඇත්තෙත් නැහැ. අරමුණක් ඇත්තෙත් නැහැ. එහෙමනම් මේ දෙවනි தত্ত্বය වඩා සුදුසුයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. එකපට ස්වාමීන් වහන්සේ ඔය මොජ්ජංග ධර්ම වඩන්න කියලා බුදුරජාණන් වහන්සේ කියනවනේ. ඔව්. එතකොට ස්වාමීන් වහන්සේ ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ හිත අනිශ්චිත ස්වභාවයකට ගැනීමක්ද? ඔව්. හරි. දැන් ඒක තමයි. දැන් මොජ්ජංග වඩන يعني අවස්ථා දෙකක් හඳුනගන්න පුළුවන්. දැන් අපි කලින් හොඳට සතිය දියුණු කළා, ඒ සතිමත් වෙච්ච අරමුණ පාදක කරගෙන බොජ්ජංග වඩනවා. ඒක තමයි පළවෙනි ක්‍රමයේ වශයෙන් පෙන්වන්නේ. දැන් ආනාපාන සති සූත්‍රයේ මේ පළවෙනි පරිච්ඡේදයේ තියෙන ඒ කොටස. ධම්මවිචේ සම්බොජ්ජංගේ වඩනවා, විරිය වඩනවා, ඒ අරමුණු ඇසුරු කරමින්, අරමුණ විමසා බලමින් විපස්සනාවක් කියලා මේ ඒ සංකත අරමුණුත් එක්ක පොඩ්ඩක් ඒවා විමර්ශනය කරමින් ඉන්දීම හරහා ඒ විපස්සනාව හරහා ඔන්න බොජ්ජංග වැඩෙනවා. දෙවනි පියවරක් ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සති සම්බොජ්ජංගම් භාවිත විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං ඔස්සග්ග පරිණාමී. ධම්මවිචේ සම්බොජ්ජංගම් භාවිත විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං ඔස්සග්ග පරිණාමී. මේ විදිහට බොජ්ජංග හතගෙනම කියනවා. ඒතර දැන් යන්න තියෙන වෙන රටාවක්. දැන් අර කලින් කරපු රටාව හරහා හිත ආව අනිශ්චිත தත්වයකට, උපාදාන නොකරන தත්වයකට. දැන් මේ தත්වය තමයි දැන් අපේ මේ නිකන් ස්ටේජ් එක වෙන්න තියෙන්නේ. ඒක තමයි පාදක කරගන්න තියෙන්නේ. ඒ தત્ත්වයේ උද ඉඳගෙන දැන් තවදුරටත් සතිය දිනු කරනවා. දැන් ඒක තියෙන નિરાයාස සතියක් නිකන් අර. ඒකයි මං කිව්වේ දැන් මුරුදු බව සහිත සතියක්. හරි විවේකයක් සහිත බොහොම මුරුදු බවක් සහිත වියලි ගතියක් නැහැ. විරාගී බවක් දැන් තියෙන්නේ, විවේකී බවක් දැන් තියෙන්නේ, දඟලන්නේ නැහැ, එන විදිහට මුහුණ දෙනවා, දේවල් බාර ගන්නවා. හිත හැබැයි අනිශ්චිතව පවත් ගන්න උත්සාහන්ත වෙනවා. එන විදිහට ගහගෙන යනවා. වන්දිනකොට මට දැනෙනවා දැන් මේ හිත මේ ප්‍රීතියට පත් වෙලා එහෙම ගිහිල්ලා අනිශ්චිත ස්වභාවයකට ඒ පත් වෙනවා වගේ දැනෙනවා ස්වාමීන් වහන්සේ. හොඳයි හොඳයි. ඒක බුද්ධ පූජාවක් තමයි. කියන අපි බුදුහාඳුරෝ කියපු ප්‍රතිපදාව අනුගමනය කිරීමම ප්‍රතිපත්ති පූජාවක් වෙනවානේ. ඉතින් එතකොට අපි මේ يعني මොකක්ද ඒකට කියන්නේ මල් පහන් බුද්ධ පූජා කියලා මේ දේවල් පූජා භාණ්ඩ පූජා කිරීමම නෙමෙයි මෙතන වැදගත් වෙන්නේ. අපිට පුළුවන් ද ප්‍රතිපත්ති පූජාවක් කරන්න. උන්වහන්සේ දේශනා කරපු මාර්ගය අනුව හැසිරෙන්න, ඒ ධර්මය අනුව කටයුතු කරන්න. එතකොට එන්නේ ඒ උන්වහන්සේ දේශනා කරපු මේ ප්‍රතිපදාව අපි තුල ක්‍රියාත්මක කරනවා නම් ඒකම කරන්න පුළුවන් උපරිම බුද්ධ පූජාව තමයි. හොඳයි හොඳයි. ඊළඟ දහම් ගැටලුව කල්යාණි කුරුකුර ඉදිරිපත් කරන්න පුළුවන්. අන්මියුට් කරන්න පුළුවන් දැන්. අපි ළඟ කෙනාට අවස්ථාව දෙන්න ස්වාමීන් වහන්සේ. දැන් ඇහෙනවද ස්වාමීන් වහන්සේ? ඔව් දැන් ඇහෙනවා. අද ස්වාමීන් වහන්සේ සමාවෙන්න පොඩක් කරක්ුණා. මේ මම අවසරයි වහන්සේට මම මගේ අද ධර්ම දේශනාවේදී දැනගත්ත කරුණු සම්බන්ධයෙන් මට ගුණ අත්දැකීමක් ගැන අවසරයි කතා කරන්න. ඔව්. ගැන ඔබට සැක ලබා ගන්න කැමති. මේ දැන් මම නිතරම ගරු කරන, මම ෆොලෝ කරන තව ධර්ම ඉගෙන ගන්න වගේ ස්වාමීන් වහන්සේ සමාන කෙනෙක්ගෙන් සම්බන්ධ වෙච්ච සිදුවීමක්. දැන් එතනදී උනේ කාලයක් තිස්සේ, අවුරුදු කිහිපයක් තිස්සේ
මේ සම්බන්ධයේ තිබුණා ඉතින් ෆලෝ කරනවා බණ අහනවා වහන්සේගේ බණත් අහනවා එතකොට මට තේරුණා මුලදී නම් මට තේරුන්නේ නැහැ මේ මෙතන ගොඩක් අඩුපාඩු සිද්ධ වෙනවා يعني සමහර දෙතිස් කතා අනවශ්‍ය කතා සිද්ධ වෙනවා ඒවත් ඉතින් සම්බන්ධ ඒව ගැන තේරුණත් ඉවිලි අර ධර්ම ගෞරවය නිසා මට කියන්න බෑ මේක හරි නෑ කියලා වගේ එහෙම දේවල් සිද්ධ වුණා ඉතින් මගේ පවුලේ අය මට කිව්වා මේ गौरवे अंतिम සයිට් කළා මේක එතනින්ම නවත්තනවා කියලා. ඒ කියන්නේ ඒ කියන්නේ මම නැවත කියලා ඇයි මම මේක කරන්න කියලා මම නැවත එක්ස්ප්ලেইন කරන්න නැතුව ඒක සම්බන්ධයෙන් සම්පූර්ණ එක පාඩම නැවැත්තුවා. ඒකෙන් පස්සේ මට ගොඩාක් මගේ හිත හරියට වැටුණා. ඒ කියන්නේ දැන් මම පිටරේ වැරදි වැඩක්ද මම මේ ගැන නැවත කතා කරලා විස්තර කළ යුතුද කියන එක මම ගැන දුක්ුණා හිත වැටුණා නම් ඉතින් ධර්මය අනුව මම මේ ගැන පස්සනා නුවණකින් බලලා ඇත්තට මෙතන මම ගැටීමක් සිද්ධ වෙලා තියෙන ඇලීම කුලිය ගැටීම කුලිය දෙකම නැතුව මැදින් මේ දෙස බැලී සිටි කියලා මෙනෙහි කරමින් පස්සනාවක් කරමින් මගේ වෛරේ රෝදේ වගේ දේ කුසුම් තිබුණා ඇයි මට මෙහෙම වුනේ ඉතින් එතන මම හිතුව ඇත්තටම වහන්සේ කියලා මෙතනම සත්පුත්‍රල පහයක් නෑ මෙතන ඇලීමක් ගැටීමක් තියෙන්නේ තණ්හාවක් මෝහයක් කියලා මම මැද हलो अहनवाद अहनवाद මට මේ අවසාන ටික ඇහුනේ නැහැ මාව ඇහෙනවද ඔව් මට ඇහෙනවා ස්වාමීන් වහන්සේ ඔව් මාව ඩිස්කනෙක්ට් වුණා විනාඩි 3ක් විතර වගේ අන්තිම ටික මට ඇහුනේ නැහැ දැන් ඇහෙනවද ස්වාමීන් ඔව් දැන් ඇහෙනවා අර මේ මෙතන මට ඇහුණා අර මේ ඒ සම්බන්ධයෙන් නැවැත්තුවා මේ එතනින් පස්සේ හිතේ පහළ වුණා මේ පොඩි වික්ෂිප්ත බවක් මේ මම වැරද්දක්ද කළේ අහර්මී කියලා පස්සේ ඉතින් ඒක මම හදාගත්තා කියන ටික මට ඇහුණා. ඒක මම හදාගත්තා ඉතින් ඒකට ගොඩක් කල් ගියා නම් අපි තාම දිනුවේ නෑ නික පාටම. ඔව්. හදාගන්න අපහසුනා රැකියාව කරගන්න අපහසුනා. නමුත් දැන් ඉතින් මම ඒක යන වහන්සේගේ දේශනාව අසහන උදා වුණා. එහෙම දේවල් වෙන්න පුළුවන්. ඔව්. මේ මට උත්තරක් නේ කියන සත්‍යය තේරුණා. එතනදී සත්‍ය මගේ ධර්ම කටයුතු ගෙනියන්න ඕන මම ඒ කියන්නේ නැවත නැවත මෙන්නේ කිදීම බොහෝ දුරට අඩු වෙලා දැන් හොඳයි නම වාස් කියන්නේ ඔය එතකොට දැන් වාස් කියන්නේ දැන් මේ දැන් ප්‍රශ්නේ මොකද්ද දැන් මෑනියෝ ඒ කියන්නේ වෙච්ච සිදුවීම අපිත් එක්ක බෙදා ගැනීමද අවශ්‍ය උනේ සෝනසාවින් වහන්සේ කරන
දේශනාවටත් අනුව අපිට හිතාගන්න තියෙන්නේ අපි සමහරලාටින් ගුරුවරයෙක් ඉස්සරහින් තියාගන්නවා. අපි ඒ ස්වාමීන් වහන්සේගෙන් නැත්නම් ඒ ගුරුවරයාගෙන් යම්කිසි ගුණ විශේෂයක් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකට මුලින් අපේ තුළ පැහැදීමකුත් තියෙනවා. දැන් අපි දැකපු දුක මේ ගුණ සම්බන්ධයෙන්. වැඩි ටිකක් අපි ළඟ ඇසුරක් වාත්තරනකොට සමහරලාට ඒ ස්වාමීන් වහන්සේගේ ඒ සත්පුරුෂයාගේ යම්කිසි නුගුණයක් පේන්නත් පුළුවන් ඉතින්. මොකද ඉතින් කවුරුත් සර්ව සම්පූර්ණ නැහැ. බුදුරජාණන් වහන්සේ පමණයි අපිට එපමණකින් සර්ව සම්පූර්ණ ආදර්ශ චරිතයක් සපයන්නේ. ඉතින් ඒ නිසා අපි ඒ තනිකරම ගුරුවරයා මත යැපිලා කටයුතු කරන්න ගියොත් ඇතැම් වෙලාවන් වලදී අපි වැටෙනවා. ඇතැම් වෙලාවදී අපේ හිත වැටෙන නැත්නම් අපි අපේ හිතේ අප්‍රසාදයක් පහළ වෙන දේවල් එතන සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි අපි එකතකින් ඒ ගුරුවරයෙක් මත තැනෙක් කෙනෙක් ගැන පුජ්ජලයෙක් මත යැපෙන පැත්තක් වෙනුවට මුලින් ආදර්ශයක් ගත්තර වරදක් නැහැ. හැබැයි අපි ඊට වඩා අපි තුල අපේ ප්‍රතිපදාව තුල යැපෙන්න පටන් ගන්න ඕනේ. ටික ටික ඔය කියපු ಗುಣ දියුණු කරගන්න සතිපට්ඨානයක් වඩන්න පටන් ගන්න ඕනේ. එතකොට ඉතින් අර මඟ පෙන්වීමත් පාවිච්චි කරලා අපි තනියෙන් වැඩෙනවා දැන්. අපි තනින් අපි දැන් පෝෂණය ලබාගෙන අපි නිකන් තනි ගහක් විදිහට තනියෙන් ඉන්න පුළුවන් කෙනෙක් විදිහට නැත්තම් තමන්ගේ ගමන යන්න පුළුවන් කමක් අපි තුල ඇති කරගන්න ඕනේ. ඉතින් එතකොට ඉතින් අනිත් පැත්තෙන් ඉතින් වැරදි වෙන්න පුළුවන්, අතපසු වීම වෙන්න පුළුවන්, ඒවෙන් නොසැලී ඉන්න පුළුවන් ගතිය ඇති වේවි. ඒක තමයි පළවෙනි කාරණාව වශයෙන්ුත් ඒ සෝන සාමණේරයන්වහන්සේ දේශනා කරන්නේ. සද්ධාමත්තකම් නෙමෙයි දැන්. සද්ධා මාත්‍රයකින් මේ යන ගමනක් නෙමෙයි. ඊට වඩා තමන් තුළ ප්‍රත්‍යක්ෂ ඥානයක් මුල් කරගෙන යන ගමනක් තමයි එතකොට තියෙන්නේ. දිගටම කරගෙන යනඳ ප්‍රතිපද ලබන්න පුළුවන් කියලා එහෙම නියමයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. මේ කියන්නේ මතෙන්දී අපි ඒක සැලකිල්ලෙන් කරන්න වෙනවා. ඒ කියන්නේ භාවනා ක්‍රම රැසක් ඔක්කොම එකපාර කරන්න ගියොත් පැටලෙනවා. මොකද දැන් හිතන්න ආනාපාන සතියත් කරනවා, පිම්බීම හැකිලිමත් කරනවා. එහෙම කරන්න ගියොත් මේ අපිට මුලදී අමාරුයි. මොකද මුල් කාලේදී අපිට මේ හිත එක තැනකට ගන්න, එක කරගන්න මේ එක භවනා ක්‍රමයක් පාවිච්චි කරන එක ලේසි. හැබැයි පස්සේ ක්‍රම ටික අහු වුණාට පස්සේ ඉතින් මේ කොයි ක්‍රමයක් වුණත් අවස්ථානුකූලව පාවිච්චි කළා කියලා වරදක් නැහැ. එතකොට යෝගාවචරයා යම් පමණක තමන්ගේම අත්දැකීම් බහුල කෙනෙක්. මුල් කාලේදී අමාරුයි. ඊට අමතරව ඉතින් අපිට තවත් එහාට යනකොට අපි තමු දැන් විපස්සනාවක් එහෙම වඩනකොට ඇතැම් වෙලාවට තමන්ට තේරුණොත් දැන් ටිකක් හිත හරිම වියදී, හරිම මේ කර්කශ ගතියක් හිතේ තියෙන්නේ නැහැ, කිසිම සතුටක් වැරදිමයි පේන්නේ. ඒ කියන්නේ අපි මේ පැත්තේ පොඩ්ඩක් අඩු කළා, ආයෙ පොඩ්ඩක් සමතයක් වඩලා, නැත්නම් මෛත්‍රියක් බුදු ගුණයක් වගේ දෙයක් වඩලා ආයෙ අර හිත පොඩ්ඩක් සුඛනම්ය කරගන්න ගතියක්, මුරුදු කරගන්න ගතියක් මේ එහෙම අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ආයෙත් විපස්සනා වඩනවා. ඒතර මේ දෙකේ නිකන් අර සමබර කිරීමක් ගැන බුදුරජාන් වහන්සේ දේශනා කරනවා අවස්ථානුකූලව. ආ මතයතර අපි ආනාපාන සත්‍යය සම්පූර්ණයෙන් පරියෙන් කරන්නේ. මට හිතෙනවා මේ ආනාපාන සති භාවනාවට වැඩිය කායං පස්තනා මරණාස්වති වගේ භාවනාවලින් වැඩි ප්‍රතිඵලයක් ලබන්න පුළුවන් කියලා. ඒක ගැන ඔබ වහන්සේගේ අදහස? ඒකත් ඉතින් ඒ කියන්නේ එක පැත්තකින් පුජ්‍යලය මත වෙනස් වෙනවා, අනිත් පැත්තකින් අවස්ථාව මත වෙනස් වෙනවා. දැන් හිතන්න අපේ හිතේ හුඟා ක්‍රාගය උත්සන්න වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ආනාපාන සතිය වඩන්න ගියාට සාර්ථක වෙන එකක් නැහැ. එතකොට ඉතින් අපි පොඩ්ඩක් අසුභ භාවනාවක් වෙන්න පුළුවන්, ඒ වගේ දෙයක් කළා මේ ඊට පස්සේ ආනාපාන සතියට යොමු වෙන එක හොඳයි. ඊළඟට අපි හිතමු අපේ හිත හොඳටම දැන් ද්වේෂ බරිත වෙලා තියෙන්නේ. හොඳටම කේන්ති ගිහිල්ලා ආනාපාන සතිය හරියන්නේ නැහැ. එතකොට එක්ක සක්මනට යන්න ඕන, නැත්නම් බුදු ගුණයක් මෛත්‍රියක් වගේ දෙයක් කළා ආයෙත් හිත පොඩ්ඩක් මැද්දට අරගෙන ඊට පස්සේ ඔන්න ආනාපාන සතිය වඩිටොත්. දැන් ඒ වගේ දැන් ආනාපාන සතිය කියන එකදී ඒ අවශ්‍ය කරන පරිසරය හිතේ ටිකක් හැදිලා තියෙනවා. එතකොට තමයි මේක යන්නේ. එහෙම නැත්නම් අර මොකද්ද ඒකට කියන්නේ මේ චතුරාර්යක භාවනාව වලින් යම් කීපයක් වඩලා ඒ අවශ්‍ය පරිසරයේ හිතේ ගොඩනගාගෙන ඊළඟට කරන එක හොඳයි.
නෑ එහෙම කියන්න බෑ. දැන් අතන තියෙන එක තාවකාලික. දැන් මම කියාගෙන ගියේ දැන් මෛත්‍රී භාවනාව, අසෝභ භාවනාව වගේ දේවල්. ඉතින් ඒක අත්‍යවශ්‍යයි. ඒවා මුලදී අත්‍යවශ්‍යයි. දැන් ඒවෙන් තමයි අපිට මේ උමනා කරන එක්තරා අන්දමකේ මානසික වාතාවරණය හදලා දෙන්නේ. මොකද ආනාපාන සතියෙන් ඔය ටික හැදෙන්න ටිකක් කල් යනවා. ආනාපාන සතිය පාවිච්චි කරලා අපි සතර සතිපට්ඨානේ වඩා ගන්න ටිකක් කාලයක් ගත වෙනවා. එතෙක් අර වගේ දේවල් ටිකක් ලං කරගෙන යන්න ඕනේ. හැබැයි ඊට පස්සේ ආනාපාන සතියෙන් හදලා දෙන ප්‍රඥාව, ඒ වඩන විපස්සනාව අරකින් හදාගන්න තත්ත්වයට වඩා බොහොම ප්‍රබලයි කියන්න පුළුවන්. මොකද මෙතන යන්නේ කෙලින්ම විපස්සනා පාදක කරගත්ත, සතිපට්ඨානේ පාදක කරගත්ත සම්පූර්ණ විසඳුමකට යන්නේ. ලොකු ප්‍රබල විසඳුමකට යන්නේ. අතන තියෙන්නේ තාවකාලික විසඳුමක් අතන තියෙන. ඉතින් අපිට මේකේ විසඳුම තාම තේරෙන්නේ නැති අවස්ථාවේදී අපි හිතනවා මේ මෛත්‍රිය හොඳයි, බුද්ධානුසතිය හොඳයි, නැත්නම් අසුබේ හොඳයි කියලා. ඉතින් අපි කියනවා. මොකද තාම අර ආනාපාන සතියේ ආනිසංස අපිට තේරිලා නැති නිසා, සතිපට්ඨානයේ ආනිසංස තාම අපිට තේරිලා නැති නිසා. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඔව්. එහෙනම් දෙකම කරගෙන යන්න. ඒ නිසා අපි මේ බුද්ධානුසතිය, මෛත්‍රිය, අසුබේ ඒවත් පොඩ පොඩ කරන්න, ආනාපාන සතියත් කරන්න. පස්සේ මහත්යයටම තේරෙවි ආනාපාන සතියෙන් එන ඒ ආනිසංස ටික ලැබෙන්න ගත්තට පස්සේ තේරෙවි ආ මේක ඊට වඩා ගැඹුරකට මාව අරගෙන යනවා, මේ විපස්සනාවකට මාව අරගෙන යනවා කියලා තමන්ටම තේරෙවි. ඊළඟ දහම් ගැටළුව ශ්‍රීනීතා ඉදිරිපත් කරන්න පුළුවන්. තෙරුවන් සරණයි සංඝනාථ. මගේ ප්‍රශ්නයට උත්තර දෙන්නත් ඇති මම ටිකක් බාධාවක් වුණා මේ චැට් එකෙන් මට ධ්‍යාන දෙක පිටින්ද හුඟක් ටිකක් මට අහගන්න බැරි වුණා. ඉතින් මම මේක රිපීට් කරනවා නම් සෝරි. දැන් භාවනා තමන් ෆෝමලි භාවනා කරනවා කියලා ඉඳගත්තහම සම්හංස දැන් පටන් ගන්නේ පුදුම් වැඳලා කියන්නේ නමෝතස්ස බුද්ධං සරණං ගච්ඡම එහෙම කියලා තමයි ඉඳගන්නේ. ඉතින් ඉඳ ගන්නකොට මගේ හිත සමාධිගත වෙලා තියෙන්නේ. ඉතින් මගේ හිත නතර වෙලාක තමයි තියෙන්නේ. ඉතින් එහෙම ඉඳ පුළුවන්. හැබැයි මගේ කය නැති වෙලා හැම නෑ, නින්ද වැටලා නෑ, කය නැති වෙලා නෑ. මට ඒක ස්පර්ශයක් දැනෙනවා හරි ලාවට ග්‍රොස් විදිහට නෙමෙයි. එතකොට නිකන් දැනෙනවා මේ ස්පර් ටචින් දනිහක් කයක් ෂෝල්ඩක ඒක නිකන් දැනෙනවා. ඉතින් මම මෙතන ඉන්න බව මම දන්නවා. හැබැයි හිත නතර වෙලා මොකක්වත් මෙනෙහි කරන්න බෑ. ඉතින් ඒක තමයි මගේ ටීචර්ස්ලා කියනවා එහෙම නතර වෙන්න දෙන්න හොඳ නැහැ, මොකක් හරි කාරණයක් අරගෙන මෙනෙහි කරන්න ඕන කියනවා. මත් ඉතින් ඔබ වහන්සේකින් අවවාද ගන්න ඕනේ මේ නිකන් ඉන්න එක කමක් නැද්ද කියලා. සිතිවිල්ලක් එන්නේ නැත්තම් මට නිකන් හිතන එක නිකන් ආසාවක් නැති සිතක් වගේ නිකන් ඉන්නේ කියලා. ඒක කරනක හරිද සන්නහන්සේ කියලා. මෑනියුන් සක්මන් භාවනාව කරනවද? ඔව් මම ඒක කාලයක් හුඟක් කරේම සක්මන් භාවනාවමයි. ඔව් ඒ වගේම ආනාපාන සතිය තමයි හුඟක් කරේ එක කාලයක්. ඔව් දැන් වෙන්නේ ඉඳගත්තාම හුස්ම දැනෙනවා එකපාරටම, ඒක දැනෙලා නැති වෙලා යනවා. හරි. නැතර වෙලා ඉන්නකොට. හරි. එතකොට සක්මන් භාවනාවේදී දැනෙච්ච දේවල් මොනවද? සක්මන් භාවනාව කරනකොට මගේ දැනෙන්නේ නිකන් එකතර පටවියාප තේජ වායු ගති. ඒ ගති ලක්ෂණ තමයි දැනෙන්නේ. හරි. එතකොට නිකන් පාට කළු වෙලා යනවා පොළොව උනත් ඒ වගේ දැනෙනවා. ඒ වගේම ටිකක් කකුල් නිකන් ඉස්සිලා යනවා වගේ දැනෙනවා. ඒ වගේ එකක් දැනලා තියෙනවා. ඔව්. ඒ කියන්නේ කොච්චර කාලයක් සක්මන් භාවනා කළාද? මහිතිය අවුරුදු ගාන අවුරුදු 10ක් කරන්නේ. අවුරුදු 10ක් කරන්නේ.
අවුරුදු 10ක් කළා. අවුරුදු 10ක් කරද්දී හොඳට ඒ ධාතු ලක්ෂණ දැනුණා. ධාතු ලක්ෂණ දැනීම හරහා මෑණියන්ට වැටහුණේ මොකද්ද? අනිත්‍ය ස්වභාවය. මොකද මෙතන මෙතන මම කියලා කෙනෙක් නැති බව. හරි. හැබැයි එහෙම දැනුණාට ඒ භාවනා යොනාම දැන් මම මෙතන ඉන්නවා, ඔබ වහන්සේ උතන ඉන්නවා, මට ඒක දැනෙනවා. ඉතින් එතකොට ඒක තමයි මට මෙතන පැටලෙන්නේ. දැන් භාවනා කරනකොට දැනනවා මේක මේක ධර්මතාවයක් කියලා. හරි. හැබැයි දැන් මට මෙතන මම ඉන්නවා, මම ඔබ වහන්සේට දැන් මම කතා කරනවා. දැන් ඒක තමයි මට තියෙන ප්‍රශ්න. හරි හරි. ඒක හරි. ඒ ගැටලුවක් නැහැ. ඒ කියන්නේ දැන් අපිට කොහොමවත් කියන්නේ සම්මුතියයි පරමාර්ථය නිකන් ඔතන මිශ්‍ර වීමක් තියෙනවා. සම්මුතිය මත ඉඳලා කතා කරන්න සිද්ධ වෙනවා. තාමත් මම කියන හැඟීමක් අපි ගාව තියෙනවා. දැන් මේ මම කතා කරද්දී මම කියන හැඟීමක් එන්න පුළුවන්. ඉතින් එතකොට මෑනියෝ කතා කරද්දී ඔතන මම කියලා හැඟීමක් එන්න පුළුවන්. ඉතින් එතකොට අපිට ඕක එකපාරටම නැති කරන්න බෑ. නමුත් මූලික වශයෙන් මෙතන රූපය තුල කෙනෙක් පුජ්‍යලයක් ඉඳීම, වේදනා, සංඥා, සංඛාර, විඥාන මේවා එක එකක් වශයෙන් ගත්තහම ඒ එක එකක දැඩි වශයෙන් ප්‍රබල වශයෙන් කෙනෙක් ඉන්නවාය, පුජ්‍යලයක් ඉන්නවාය, සත්වයක් ඉන්නවාය කියන එක අපින් අයින් වෙලා තියෙනවා නම් ඒක යම්කිසි දෙයක්. යම්සි ඒ කියන්නේ අපි යම් අවබෝධයක්. ඒක භාවනාව හරහා වෙලා නම් ඒ වගේමයි දැන් අපි තුමු සක්මනට යනවා. දැන් සක්මනට ගිහිල්ලා මෑනියෝ ටිකක් වටපිට බල බලා සක්මන් කළොත් ඒ පෙනෙන දේවල් එක්ක හිත යනවද නැත්නම් හිත තමන්ගේ පාඩුවේ ඉන්නවද? තමන්ගේ පාඩුවේ ඉන්නවා. දැන් මම පන්සලට ගියා වුණා. අපි එක වෙලාවට කට්ටියක් මේ කැවිදිනවනේ, ඇක්කනේ භාවනා කරනවානේ, මේ සක්මන් කරනවා. හැබැයි මට අනිත් ගොල්ලන්ගේ පැතුමට හිත යන්නේ නැහැ. ඒ ගලවන් ගන් බලන් දැනන අනිත් ගොල්ලෝ මොනවද කරන්නේ හිම කියලා එහෙම හිත යන්නේ වෙන පැතිවලට. මගේ මම ඇවිදින එක තුල තමයි ඉන්නේ. හොඳයි. එතකොට දැන් ඇවිදින එක තුල ඉන්නවා කියන එකෙන් අදහස් වෙන්නේ ඒ දැනෙන ස්පර්ශයට නැවත නැවත හිත යොදා ඉඳීමක්ද නැත්නම් වෙන මොකක්ද? ඒක තමයි වෙන්නේ. ඒක මම හිතේ ඇත්තට ස්පර්ශයකුත් බලන්නේ නැහැ. ඒකේම වෙන දෙයක් වගේ නිකන් රෝබෝට් එකක් වගේ ඇවිදිනවා වගේ වෙන්නේ. හොඳයි. එතකොට මෙහෙමයි. දැන් ඔතන මෑණියෝ බලන්න හිතට පුළුවන් ද ඒකත් නොබලා වෙන තැනකවත් රැඳෙන්නේ නැතුව හිත තියන්න පුළුවන් ද? මම එහෙම කරලා නැහැ. ඒක දැන් කරන්න. හරි. ඒක තමයි දැන් කරන්න තියෙන්නේ. දැන් අපි කාලයක් තිස්සේ භාවනා කරනකොට හිත එනවා අරමුණක් ඇසුරු නොකරන තත්වයට. දැන් එයාට අරමුණක් අවශ්‍ය නැහැ ජීවත් වෙන්න. ඔය තත්වය දැන් දියුණු කරන්න. එතකොට ඒ හිතේ තියෙන නතර වෙච්ච ගතියක් තමයි. ඒක කිසිම වරදක් නැහැ. එතෙන්ද නැවතත් බලෙන් අරමුණක් දෙන්න යන්න එපා. දැන් පුරුදු කරන්න හිත කිසිම අරමුණක් ඇසුරු නොකර තියන්න. සක්මන කරන්න හැබැයි හිත දිහා බලාගෙන. අර දැනෙන ස්පර්ශයට හිත යොදලා නෙමෙයි හිත දිහා බලාගෙන සක්මන් කරනවා. හිතට යම්සි අරමුණක් ආවොත් ඒක හිමීට අත්හැරලා දානවා. නැත්නම් ඒක ෂේ වෙලා යන හැටි දකිනවා. ආයෙත් හිත විවේක වෙනවා. ආයෙත් හිතේ මොකක්වත් නැහැ. හිතේ හොඳට නිකන් ඉඩකඩ සහිත ස්පේෂස් ගතියක් තියෙනවා. එච්චරයි. ඒ මිසක් අරමුණක් නැහැ. ඒබඳු තත්ත්වයේ ඒ තත්ත්වයේ දියුණු කරන්න දැන්. හොඳයි. අපි එහෙනම් අවසාන ප්‍රශ්නෙට යමු. හයන්ති කියලා කෙනෙක් අත උස්සලා තියෙනවා. තෙරුවන් සරණයි සාමි මහන්ස. ඔව්. සමහරවිට මම භාවනාව ගැන මට හන් තියෙන්නේ. අද මම පළවෙනි පාඩම වැඩසටහන සහභාගි වෙන්නේ. හරි. මම පොඩි කාලෙම තමයි මම එකපාරම නිකුත්ම භාවනාව ගැන කියන්නේ මම පොත්පත් කියවෙනවා. එකපාරම දවසක් මට දැන් ඉඳ ගන්න ඕන හිතෙන ඉඳ ගත්තාම මම එකපාරම මම නිකුත්ම මම හුස්ම ගන්නත් දන්නේ නැහැ. මේවා කරන්නේ එකපාරම මම මේ සේරමකට එක්කම එකක් වුණා. ඒ කියන්නේ එතනදී හැඩයක් මුකුත්ම නැහැ. ඒ කියන්නේ ඒක හරීම මේ පස්සේ දැන් ඔය මෙන්න කතා හදි ලුක් ගෑ වුණා මට දැනගන්න පුළුවන් වුණා කියන තත්ත්වය මොකද්ද කියන එක. පස්සේ ඊට පස්සේ මම ඒ කියන්නේ විනාඩි දෙක මොහොතකට වගේ කාලයක් තිබුණා. කිසියම් ෆෝම් එකක් හැඩයක් නැති ඒ තැන එකතු වීම, ඒ කියන්නේ
මා මර්ජ් වුණා වගේ මෙයා කියන මම හරි ඉතනක් අන්හේන එකක් ඊට ඒ පස්සේ එම් මම පොඩ්ඩක් කරන්න ගත්තා ඒක පොඩක් ඉන්න ඔව් දැන් එතන මේ මර්ජ් වුණා කියලා කියන්නේ මොකක් හරි අරමුණකටද නිමිත්තකටද නිකන් ආලෝකයක් වගේ එකකටද නැස්නස් ඒ කියන්නේ මේ දැන් අපි මම කියලා මම දැන් වෙන් වෙලානේ බලන්නේ හරි එහෙම නෙමෙයි එතන ඒක ඒ කියන්නේ ඒ තැනදී මම කියන එකක් නෙමෙයි ඒ කියන්නේ ඇත්තටම ඒක මම මේ ප්‍රායෝගික ජීවිතයට එකතු කරගන්න තියෙන්නේ. දැන් අපි භාවනා කරනවා කියන එක මුලදි තමයි ඔය ඉඳගෙන භාවනා කරන අය සක්මන් කරද්දී භාවනා කරන අය කියන එහෙම රාමුවක් හදාගන්නේ. එහෙම අපි ඒ රාමුව තුළ ක්‍රියාත්මක වෙලා අපේ හිත සෑහෙන දුරට හදාගත්තට පස්සේ දැන් ඉතින් අරකට විතරක් සීමා කරන්න අවශ්‍ය නැහැ. ඒකටත් වඩා දැන් වැදගත් වෙන්නේ දැන් කොහොමද මේ අපේ හිත ඇතුළේ ක්‍රියාත්මක වෙන විවිධ නැඹුරුතා, විවිධ හැඩගැස්වීම්, විවිධ ආකල්ප මේක තුළ අර කෙනෙක් පුජ්‍යලයක් සත්වයක් හදා ගැනීම මේවා කොහොමද සිද්ධ වෙන්නේ කියලා ටිකක් ගැඹුරු විමර්ශනයක් අපේ පැත්තෙම සිද්ධ වෙන එක තමයි දැන් වැදගත් වෙන්නේ. දැන් ඔය ටික කරන්න තමයි මේ ඔව් කියන්නේ. එහෙම කරත් එදිනෙදාටත් කරාති කරනවා. එතකොට මාව ඩිස්කනෙක්ට් වෙනවා යන්නේ. හරි කමක් නැහැ. ඒක කමක් නැහැ. ඒක පාරේදී මම බය වුණා. කස්සේ මම තේරුම් ගත්තා ඒක තමයි වෙන්නේ කියලා. يعني දත් මදි තුන තමයි මුලින්ම පටන් ගත්තේ. ඉතින් දැන් මම වැඩ කරනකොට දැන් මට දැන් සක්මන්
කරවට දැන් සාමාන්‍ය පටවියාපල් මට දැනෙන්නේ වෙන කෙනෙක් කරනවා මම බලනවා. එහෙනම් මේක මට අවශ්‍ය නැහැ තවද දාන්න. අන්න එහෙම එකක් තියෙන. ඒ කියන්නේ එතකොට අර මම ඩිස්කනෙක්ට් වෙන වෙලා ඉන්නකොට දැන් දැනෙන බය දැන් මට නැති වෙලා යනවා ටිකක්. හරි. හරි. ඒක තමයි. දැන් ඒ කියන්නේ අපේ හිතට මේ කයක් ඇසුරු කරන්නවත් වෙනත් කර්මුණක් ඇසුරු කරන්නවත් එහෙම අවශ්‍ය නැහැ. නිකන් එයා නිකන් කොහෙවත් නැතිව නිදහසේ ඉඳීවි. ඒ ඒ ඒක ගැන ඉතින් මුලදි බයක් ඇති වුණාට ඒක එහෙම දෙයක් ප්‍රශ්නයක් නෑ ඒකේ. ඒ ඒ බය තමයි දුරු කරගන්න. ඔව් ඒ බය දුරු කරගෙන හිතට විවේකයෙන් ඉන්න දෙන්න. දැන් අදත් අපි කතා කළේ අර විවේක නිසිතං විරාග නිසිතං කියන පැත්ත. දැන් අපි තවදුරටත් මේ බොජ්ජංග ධර්ම දියුණු කරන්න තියෙන්නේ. ඔය ආනාපාන සති සූත්‍රයේ අගහරියේ දාලා ඇති ඒ ටික. අපි ඒ ටික දියුණු කරන්න තියෙන්නේ විවේ දැන් හිතට විවේකයෙන් ඉන්න දෙනවා. මොකක්වත් ආයේ අමුතුවෙන් මේ එයාව මේ මේ යොදවන්න එයාට එයාව වෙහෙසවන්න එහෙම අවශ්‍ය නැහැ. ඊළඟට එන අරමුණු සම්බන්ධයෙන් එයා ගාව තියෙන දැන් ඒවා විරාගී ගතියක්. ඒවා නිකන් බොද වෙලා යනවා. එයාට දැන් ඒවා වැඩක් නැහැ. ඊළඟට විවේක පාවෙන එකක් පොඩි ඒ කියන්නේ ඒක පහලින් තියෙනවා. ඒක අරකට අදාළව නිකන් මෙන්න මේ ටිකක් කියලා දන්නවා. හරි. එච්චරයි. එච්චරයි. හිත හිත යාගේ ඒ කියන්නේ හිත එයාගේ පාඩුවේ ඉන්නවා ඉතින්. මොකක්ද සමහර වෙලාවට ඒ කියන්නේ සමහර දේවල් ආව සිත් දැන් ඊයේ උන් සිද්දේකදී ඒ කියන්නේ මේ එතකොට මට ඒ කියන්නේ දැනෙන ස්වභාවයේ තිබ්බ දවස පුරාම මට හිත තියෙනවා ඒ කියන්නේ මට තේරෙනවා ඒක මොහ වෙලා නැහැ කියන එක. හරි හරියට හරි. No problem. එහෙම ඔව් ඒක තමයි වෙන්නත් තියෙන්නේ. ඒකට තමයි පරියංක භාවනාව මම කරන විදියත් ඒ කියන්නේ විනාඩි 40ක් වගේ දැනට ඉන්නේ කියන්නේ. ඒක ඉඳගෙන මොකද දැන් ඒක තමයි. ඒක ඉඳගෙන මොකද කරන්නේ? මට මොකක් කරන්නේ නැහැ මට දැන් තේරෙනවා ඒ කියන්නේ මට එක කාලෙකදී ආව එක පරිච්ඡේදයකදී දැන් අතාරින්න මගේ පාලනේ කියන්නේ ඒක සිතුවිල්ල කරා තමයි අර සරෙන්ඩර් වෙන්න කියන්නේ හරි මේ වගේ දැන් මේකට වෙන්න දෙන්න ඉතින් මම එතකොට ඒක මට තේරුණා අර වෙහෙස එන ඕන්න කියලා නම් කරන්න හදද්දි මගේ මනස කැමති නැති වගක් තේරෙනවා ඒ කියන්නේ මට සිතුවිල්ලෙන් මම කියන්නේ හරි පස්සේ මම දැන් මම ඉඳගෙන ඉන්නේ මම මට තේරෙන්නේ දැන් මට ඉඳගෙන ඉද්දී උදේ මට නිින්ද යන රෑ හරි නිින්ද යටිට පස්සේ මොකද කරන්න දෙන්නේ සමහරවිට නෑ ඒක තමයි දැන් ඔහොම දිගට වාඩිලා ඉන්න එක තේරුමක් නැහැ ඒක නෙමේ වෙන්න තියෙන්නේ හිත ඉල්ල අවශ්‍ය වුණාම හිත ඉල්ලාවේ හිත කියාවේ දැන් පොඩ වාඩි වෙන්න දැන් හිතන්න මෙහෙම දැන් අපි තුමු අපි රාජකාරී කරන කෙනෙක් නම් මොනාහරි බාහිර කටයුතු වල යෙදෙනවා නම් සමහරවිට ඒ වෙන කටයුතු හරහා අපේ හිතට ඔන්න යම්කිසි ස්ට්‍රෙස් එකක් වෙලා වෙහෙසක් වෙලා හරි පීඩාකාරී ගතියක් තියෙනවා එතකොට හිත විසින්ම කියාවේ දැන් පොඩ වාඩි වෙන්න ආයෙත් හිත තැම්පත් කරගන්න හිත ඒක දෙන්න හොඳයි මට කියනවා කියන්නේ මට තේරෙනවා දැන් විවේක වෙන්න කියන්නේ කතා කරගෙන නවත්තන්න ඈත් වෙන්න ටිකක් අන්න හරි විවේක හරි ඉඳගන්න හරි හොඳයි ඒ ඒ ඒ ඉල්ලීම ආවම ඒක කරන්න. එහෙම නැතුව දැන් අර ඉස්සර වගේ කාලසටහනක් හදාගෙන බලෙන් වාඩි කරවන්න යන්න එපා. සක්මන් කරන්න හිත දිහා බලාගෙන. නැහැ මෙහෙමයි. දැන් හිතන්න දැන් සක්මන් කරද්දී එළියෙන් නම් අපි සක්මන් කරා චුට්ටක් ඉතින් හරි විවේකයෙන් සැහැල්ලුවෙන් වටපිට තියෙන දේවල් බල බලා සක්මන් කරන්න පුළුවන්. එතකොට බලන්න හිත ඒ පේන දේවල් වලට යනවද? එහෙම නැත්නම් එයා ඒ එකක්වත් එක්ක යන්නේ නැතුව ඒ එකක්වත් එක්ක ඒ හොඳයි කම් මිශ්‍ර වීම කරන්න යන්නේ නැතුව එයා එයාගේ පාඩුවේ ඉන්නවද කියලා බලන්න. ඔයාලාට දැන් අපි මගේ එක අවස්ථාවක ධම්මාන පසනාව චිත්තංගස අන්තිම කොටස වෙන්නේ මට ඒක හරියටම දන්නේ නැහැ. එතනදී අර මම හිත බලන්නේ සිතුවිලි අනිත් වෙනවා මම දැක්කා. ඒක හර ගොඳ වෙන හැටි. දැන් ඒක ඒ ස්වභාවය මට නැහැ ඒක ඔටෝමැටිකලි වෙන්නේ. කියන්නේ ගොඳ වෙනවා මට බලන්න දෙයක් නැහැ බලන්න. ඒක හැමදෙම දැන කාලෙ විනාස වෙනවා. ඒක හරිද? හරි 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 හරි. ඉතින් දැන් කොහොමත් අපි මේ හිතුවිලි වලට පෝෂණයක් දෙන්නේ නැත්නම් අපි අපේ පැත්තෙන් ශක්තියක් දෙන්නේ නැත්නම් ඒගොල්ල පොද වීම කියන එක ඒකට ආවේනික ලක්ෂණයක්. ඒගොල්ල ආවා දිය වෙලා ගියා. ආයෙත් එකක් මොකක් හරි හේතුවක් නිසා ආවා. ඒගොල්ලම නිකන් දිය වෙලා පොද වෙලා ගියා. අපිට නටන්න දෙයක් නැහැ. අපිට දඟලන්න දෙයක් නැහැ. ඒගොල්ලන් ඒ පොද වීයාම දිය වීයාම ෂේ වීයාම කියන එක සිතුවිලි වලට ආවේනික ලක්ෂණයක්. කොච්චර ඇල්ල තිබ්බ කද්ද කියන එක ගොඩ කාලේ දවසක් වුණ සමහර ඉන්නවා මගේ තියෙනවා මට දැන් නෝ එක තියෙන
කමන්න හැබැයි දැන් හිතම කියාවේ මේක නම් දැන් තියන් ඉඳලා ඇති වුණා දැන් නම් වෙහෙසයි කියලා හිතම කියාවේ ඒ ඔව් හිත ඒ කියන්නේ හිතටම දැන් දැන් ඔව් හොඳයි හිතට වැඩේ බාර දෙන්න හිතට වැඩේ බාර දෙන්න හිත තුල නුවණ නුවණ උපදව ගන්න මේ පැත්තට නැඹුරු වෙන්න එතින් එතකොට කියන්නේ හිත විවේකව කියන්නේ දැන් දැන් විවේකයේ තුල තියෙන නිශ්ශබ්ද බවක් හිතන්නේ ඇතුලේ කතාව සමනය වෙලා ප්‍රපංච සමනය වෙලා දැන් තියෙන්නේ හරිම සාමකාමී නිශ්ශබ්ද බවක් තියෙන. ඔන්න ඒ නිශ්ශබ්ද භාවය තුළ ටිකක් ඉන්න. ඔව්. දැන් ඒකදී කරන්න දෙයක් නැහැ. ආයේ يعني සංස්කරණ නොකර හිතේ සිතවිල්ලක්වත් නැතිව නිකන් හිතන්න පුටුවක් උඩ නිකන් වාඩි වුණා. පොඩ්ඩක් එළිය දිහා බලාගෙන ඉන්න විවේකයෙන් ඉන්නවා. එච්චරයි. ආයේ නිකන් එහෙම ඉන්නවා සෑම. හොඳයි. ඔය මුකුත් නැහැ ඉඳගෙන ඉන්නවා. එච්චරයි. එච්චරයි. නිකන් සහැල්ලුවෙන් වාඩිලා ඉන්නවා. හිතත් නතර වෙලා ඉන්නවා. අමුතුවෙන් භාවනාවක් කරනවා කියලා ඔළුවට ගන්නත් එපා නිකන් සහැල්ලුවෙන් වාඩිලා ඉන්න ඔච්චරයි. ඉතින් එතකොට හිත හොඳටම හිත රිලැක්ස් වෙනවා හොඳට හිත විවේක වෙනවා. දැන් ඔන්නය තත්ත්වය අපේ හිත ඇතුලේ දියුණු වෙන්න අර සිතුවිලි ඇවිල්ලා මේක ඇසුරට ඇවිල්ලා දඟලනකොට ඒ දැනෙන වෙහෙස මෙයාට හොඳට දැනේවි. ඊට පස්සේ අපි අරමුණු එක්ක ගිහිලා උපාදාන කරද්දී ඒ දැනෙන වෙහෙස මෙයාට දැන් දැනේවි. මොකද හිත දැන් හිත එයාට ආවෙනික අවබෝධයක් දියුණු කරනවා. ප්‍රත්‍යක්ෂ අවබෝධයක් දියුණු කරනවා. ඒකට ඒ අවබෝධයට තමයි අපි අර අවස්ථාවක් සලස්සලා දෙන්නේ මේ විවේකයේ ඇසුරු කරවලා යාට. ඔව්. යන විදිහ හොඳයි. ඔහොම කරගෙන යන්න. ඔබ හන්සිට බොහෝ නිරෝගී සුවමත් වෙනවා. හොඳයි. හොඳයි. තෙරුවන් සරණයි. හොඳයි පින්වත්නි එහෙනම් අදත් අපි පැය දෙකකුත් විනාඩි 15ක් වගේ කාලයක් ධර්ම දේශනාවක සහ ධර්ම සාකච්ඡාවක නිරත වුණා. මේ අන්දමින් අපි සියලු දෙනාම එක්ව රැස් කරගත්තා වූ සියලුම කුසල් දෙවියන් ඥාතීන් සියලු ලෝකවාසීන් සමග බෙදාගමු. එත්තාවතා චාදී ගාථා සජ්ජායනා කරමු. එත්තාවතා චම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා චම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා චම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨාජ බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ඨාජ බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨාජ බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු මම් පරං. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. සාදු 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 සාදු. ගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේ, ඔබ වහන්සේගේ දෙපා නැමදේ නමස්කාර කිරීමට අවසරයි. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කිත්තං අනුත්තරං දුර්ලභේන මයා ලබ්ධං පස්සිතුං වන්දිතුං වරං ශාරිපුත්තා තේදානං ආගතං පටිපාටිය ශ්‍රද්ධා සීල දයා වාසං බුද්ධ පුත්තං නමාමං. සාදු සාදු සාදු. තෙරුවන් සරණයි ගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේ, ඔබ වහන්සේට නිරෝගී භාවයත් දීර්ඝායුෂ සම්පත් ලැබේවා කියා මෙත් සිතින් අප සියලු දෙනාම ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු.